විදියට අපගේ මේ මාධ්‍ය සාකච්ඡාව රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිල වෙබ් අඩවිය news.lk ඔස්සේත් ඒ වගේම රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව YouTube නාලිකාව Facebook පිටුව ඔස්සේත් සජීවීව ප්‍රචාරය වනවා. ඒ වගේම POTV channel අංක 20 event TV ඔස්සේත් මෙම මාධ්‍ය සාකච්ඡාව සජීවීව ප්‍රචාරය වනවා. අද අපගේ මාතෘකාව රටේ ඉතාමත් වැදගත් ශේෂ්ත්‍රයක් පිළිබඳව සංචාරක කර්මාන්තයේ වත්මන් සාධනීය තත්ත්වය. ඒ පිළිබඳවයි අපි සාකච්ඡා කරන්නේ. ඉතින් මේ සඳහා අපි ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කර සිටියා රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව වෙත සංචාරක හා ඉඩම් අමාත්‍ය හරින් ප්‍රනාන්දු මහතාට, සංචාරක හා ඉඩම් අමාත්‍යාංශයේ ලේකම් WA චෝලානන්ද පෙරේරා මහතාට, ශ්‍රී ලංකා සංචාරක සංවර්ධන අධිකාරියේ සභාපති ප්‍රියන්ත ප්‍රනාන්දු මහතාට, ශ්‍රී ලංකා සංචාරක ප්‍රවර්ධන කාර්යාංශයේ සභාපති චාලක ගජබාහු මහතාට, ශ්‍රී ලංකා සංචාරක හා හෝටල් කළමනාකරණ ආයතනයේ සභාපති චිරන්ත පීරිස් මහතාට. ඉතින් අපි ඔබ සවම රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව වෙනුවෙන් ඉතාමත් ගෞරවයෙන් පිළිගන්නවා. මා මුලින්ම යොමු වන්නේ චෝලානන්ද පෙරේරා මහතාට, ලේකම්තුමා වෙත. ඔබතුමා සංචාරක හා ඉඩම් අමාත්‍යාංශයේ ලේකම්. දැන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සංචාරක කර්මාන්තයේ වත්මන් සාධනීය තත්ත්වය ගැන. මොකද්ද වත්මනේ අපිට කතා කරන්න පුළුවන් සාධනීය තත්ත්වයක් තියෙනවද ලේකම්තුමනි? සුබ උදෑසනක් සියලුම මාධ්‍යවේදී සහෝදරවරුනි, ඒ වගේම අමාත්‍යාංශයේ දෙපාර්තමේන්තුවේ සියලුම නිලධාරීන්, ප්‍රවෘත්ති අමාත්‍යාංශයේ දෙපාර්තමේන්තුවේ මම මෙම සාකච්ඡාවට ඉඳ ගන්නකොටම මම කියපු දේ තමයි මේ අමාත්‍යාංශයේ සංචාරක සහ ඉඩම් කියලා අමාත්‍යාංශය. එතකොට මේ ඉඩම් හා සංචාරක කියන අමාත්‍යාංශය ගැන පුංචි හැඳින්වීමක් ඉස්සෙල්ලා දිය යුතුයි කියලා මට හිතෙනවා. එක පැත්තකින් සංචාරක අමාත්‍යාංශය ගත්තම අද මිනිසුන්ගේ තියෙන ලොකුම බලාපොරොත්තුව මේ රටේ තියෙන මේ ආර්ථික අර්බුදයට, මේ රටේ තියෙන ප්‍රශ්නවලට ඉතාම ඉක්මනින් ගොඩ යන්න පුළුවන්, ඉතාම ඉක්මනින් පිළිතුරු සොයන්න පුළුවන් ලේසිම තැන කියන එක තමයි සංචාරක ව්‍යාපාරය පිළිබඳව මිනිස්සුන්ට තියෙන බලාපොරොත්තුව, අපේක්ෂාව සහ ආශිර්වාදය. එනිසා සංචාරක ව්‍යාපාරය අද මේ වෙනකොට වෙන කිසිම ආර්ථික කටයුත්තකට වඩා මේ රටේ ප්‍රමුඛ කටයුත්තක් බාරපත් වෙලා තියෙනවා. මිනිසුන්ගේ ජීවිත, ආර්ථිකය, දේශපාලනය සහ සමාජීය වශයෙන් ලොකුම බලපෑම කරන ඍජුම අංශය හැටියට. අනිත් පැත්තෙන් ගත්තම ඉඩම් කියන අංශය පටන් ගත්ත දවසේ ඉඳලම මිනිස්සුන්ට තාමත් ප්‍රශ්න තියෙන අංශය. ලංකාවේ ඉඩම් කටයුතු කිරීම සඳහා 57ක් පමණ තිබෙනවා. ඒ වගේම ලංකාවේ ඉඩම් අමාත්‍යාංශයේ යටතේ ඉඩම් කොමසාරිස් ජනරාල් දෙපාර්තමේන්තුව, ඉඩම් හිමිකම් නිරවුල් කිරීමේ දෙපාර්තමේන්තුව, ඉඩම් ප්‍රතිසංස්කරණ කොමිෂන් සභාව, ඉඩම් ප්‍රතිපත්ති සැලසුම් කොමසාරිස් ජනරාල් දෙපාර්තමේන්තුව ආදී වශයෙන් විශාල ආයතන සමුදායකුත් තිබෙනවා. එතකොට ලංකාවේ පොසතාගේ සිට දුප්පතා දක්වාත්, ව්‍යාපාරිකයාගේ සිට රජයේ සේවකයා දක්වාත්, පොඩි දරුවාගේ සිට වැඩිමහලු දරුවා දක්වාත්, ආයෝජකයාගේ සිට රජයේ සේවකයාගේ දක්වාත් ඕනෑම පරාසයක මිනිස්සුන්ට නිරන්තරයෙන්ම බලපාන දෙයක් තමයි ඉඩම කියන එක. කර්මාන්තයක් පටන් ගත්තත්, සංචාරක ව්‍යාපාරය පටන් ගත්තත්, වගාවක් පටන් ගත්තත් ඉඩමයි මූලික. ඒ නිසා අනිත් පැත්තෙන් මිනිසුන්ගේ ජීවිත පිළිබඳව ඍජුවම බලපාන අනිත් අංශය බඩපත් වෙනවා ඉඩම් කියන අංශය. ඒ විදිහට ගත්තා මේ අමාත්‍යාංශය හුදෙක්ම ක්‍රියාකාරීම අමාත්‍යාංශයක්. අද මේ වෙනකොට රටට ප්‍රමුඛ වශයෙන්ම කටයුතු කිරීම අවශ්‍ය වෙලා තියෙන, අපි හැමදෙනාම වගකීමක් හැටියට අවබෝධ කරගත යුතු තියෙන අමාත්‍යාංශයක්. ඒ නිසා ඒ අමාත්‍යාංශයේදී මගෙන් අහපු ප්‍රශ්නයට මම යමුනොතින් අද සංචාරක ව්‍යාපාරයේ තියෙන සාධනීය තත්ත්වය. මම මේකට පුංචි අරඹුමක් අරගෙනම මම නතර වෙනවා. මොකද ඒ පිළිබඳව ඉතාමත්ම පැහැදිලි කිරීමක් පැහැදිලිවම කරන්න ගරු අමාත්‍යතුමා සහ මේම සංචාරක සංවර්ධන අධිකාරියේ සභාපතිතුමා ඒ කට්ටිය මෙතන ඉන්න නිසා. අපි සංචාරක ව්‍යාපාරයේ බාර ගනිද්දී ඔය හැමදෙනාම දන්නවා සංචාරක ව්‍යාපාරයේ බාර ගන්න අවස්ථාවේදී මේ රටේ තිබුණ තත්ත්වය. අපිට ගැටලු ගොඩාක් මැද්ද තමයි ඒක බාර ගන්න පුළුවන් උනේ. නමුත් අපි ගැටලු කතා කරනවා නෙමෙයි, සාධනීය තත්ත්වයට පසුබිමක් ගන්නකොට අපි ඒක කතා කළ යුතු තියෙනවා. අපිට සාමකාමී වාතාවරණයක් තිබුණේ නැහැ. එක පැත්තකින් පිට රටවල් වල අපි පිළිබඳ අසුභවාදී ආකල්පයක් නිර්මාණය වෙලා තිබුණා, ප්‍රචාරණයන් යමින් තිබුණා. අනිත් පැත්තෙන් හෝටල්
ව්‍යාපාරය සම්පූර්ණයෙන්ම අඩපණ වෙමින් තිබුණා ණය අර්බුදය මැද්දේ. අනිත් පැත්තෙන් ඉන්ධන අර්බුදය, අනිත් පැත්තෙන් විදුලි අර්බුදය, මේ හැම දෙයකම මැද්දේ ඔය එරෝෆ්ලෙට් වගේ ඒවා නවත්තලා එතනදී අතුණු తాවකාලික අර්බුද, මේ හැමදේම මැද්දේ තවත් ආශිර්වාදයක් තිබුණා. පොඩ්ඩ හරි මේ රටට සංචාරකයෝ එමින් තිබුණා එච්චර අර්බුද මැද්දේ. එතකොට මං ඉස්සෙල්ලා කිරපු අර්බුද විසඳන ගමන්ම අපිට තිබුණ ලොකුම වගකීම ඇමතිතුමා ඇතුළු අපිට මේ එන පුංචි සංචාරකයෝ ටික කොහොමද අපි බේරගන්නේ? එයාට ආහාර පාන, එයාගේ ආරක්ෂාව මගදී නතර වෙන්නේ නැති වෙන්න, පාරදී අතරමං වෙන්නේ නැති වෙන්න අපි රැකගන්නේ කොහොමද කියන එක. ඒ නිසා අපිට තීරණය කරන්නට සිද්ධ වුණා අපි කලබල නොවි අපි ආයුතු ගමනක් මේ තියෙන්නේ. ඒ නිසා අපි සංචාරක කර්මාන්තයේ වර්තමාන සාධනීය තත්ත්වයට පැමිණීම සඳහා තුනක් අපි ගත්තා. පළවෙනි එක තමයි වැටිගෙන සංචාරක කර්මාන්තය වැටෙන්නේ නැතුව ආරක්ෂා කරන්නට ඕනි. දෙවෙනි එක අපි ඒක යථා තත්ත්වයට පත් කරන්න ඕනේ, රිකවර් කරගන්න ඕනි ඉක්මනට. ඒ වගේම එහෙම කර ඉන්නත් බෑ, දීර්ඝකාලීනව තිබුණ තත්ත්වයට වඩා ඉහළ තත්ත්වයට මේ ඩිසාස්ටර් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් කියන concept එකකින් අපි ඉස්සරහට ගන්න ඕනේ. මෙන්න මේ concept එක ඉස්සරහ තමයි අපි කටයුතු කළේ. ඒ කටයුතු කරලා අද තමුන්නාසලාටම පේනවා සංචාරකයෝ එන්න පටන් අරගෙන සාධනීය තත්ත්වය කොච්චර තියෙනවද කියලා. එතනින් පස්සේ අපි ගෙන ගිය වැඩපිළිවෙළවල් පිළිබඳව ගරු අමාත්‍යතුමා ඊළඟට සාකච්ඡා කරાવી. සුබ උදෑසනක් සියලු දෙනාටම. මේ මොහොතේ මාතක ලේකම්තුමා වගේම මගේ දකුණු අත පැත්තේ ශිරන්ත පීරිස් සභාපතිතුමා ඉන්නවා. එතුමා තමයි හෝටල් පාසල සම්බන්ධ භාරව ඉන්න සභාපතිතුමන්. ඒ වගේම සංචාරක ප්‍රවර්ධන SLTPB කියන ආයතනයේ ශ්‍රී ලංකා ටූරිස්ට් ප්‍රොමෝෂනල් බියුරෝ එකේ සභාපතිතුමා චලක ගජබාවුත් එතුමා. ඒ වගේම අපේ ලේකම්තුමාගේ වම් අත පැත්තේ ප්‍රියන්ත ප්‍රනාන්දු එතුමා තමයි ශ්‍රී ලංකා ටූරිසම් ඩෙවලොප්මන්ට් ඔතොරිටි එකේ සංචාරක මණ්ඩලයේ සභාපතිවරයා හැටියට කටයුතු කරන්නේ. මුලින්ම අපේ ලේකම්තුමා කිව්වා වගේ රටේ හිටපු අන්තිම සංචාරකයාත් රටින් පිට වෙන මොහොතක තමයි අපි මේ සංචාරක අමාත්‍යාංශයේ වැඩ බාරගත්තේ. තාම අභියෝගාත්මක කාලයක් වුණා. ඒ කාලය තුළදී මුලින්ම නැවතතාවක් සංචාරකයෝ කොහොමද ලංකාවට ගෙන්න ගන්න කියන එකට වඩා සංචාරකයන්ට අවශ්‍ය වපසරය, එහෙම නැත්නම් මේ අපි කෙරෙහි රට වටා තිබුණු ලෝ වටා තිබුණු නෙගටිවිටි එක කොහොමද නැති කරන්න කියන තමයි අපිට තිබුණු පළවෙනිම අභියෝගය. ඒ නිසා තමයි ප්‍රොමෝෂනල් බියුරෝ කියන ආයතනය සම්බන්ධ වෙන්නේ, කොහොමද සුබවාදී ධනාත්මක වෘත්තිමවන්නේ කියන එක. ඒ වගේම ඒවට අවශ්‍ය සාධක කොහොමද අපි ඔප්පු කරන්න කියන එක. අපි තාමම කෙටි කාලීන, මධ්‍ය කාලීන, දීර්ඝ කාලීන කියන සැලසුම් තුනක් තමයි ඔස්සේ කටයුතු කරන්න තමයි මුලින්ම සැලසුම් කරේ. එකකින් පළවෙනි එක තමයි අපි ලංකාව පිළිබඳව අරගෙන ලංකාවේ තියෙන එහා පැත්තේ රටවන ඉන්දියාවත් එක්ක සාකච්ඡාවලට යොමු වෙනට පටන් ගත්තා. ගුවන් වාර ගණන එහෙම නැත්නම් එයා සීට් කැපැසිටි එක ලංකාව තුළට වැඩි කර ගැනීම මුලින්ම කරගන්න ගත්තා. මොකද අපි දන්නවා රටකට සංචාරක එන්න නම් ගුවන් යානා තියෙනවා. ගුවන් යානාවල සීට් ප්‍රමාණය තියෙනවා නම් ඒ ගුවන් යානා වලට අයිති ආයතනත් ඒ ගුවන් යානාවල සීට් විකුණන්න උත්සාහ කරනවා. ඒතකොට සංචාරක කර්මාන්තයත් ඒවට අවශ්‍ය පැකේජ් විකුණන්න පටන් ගන්නවා. එවැනි දේවල් වලින් තමයි අපි ආරම්භ කරේ. ඊට පස්සේ අපි දැක්කා ඉන්දියාවේ ලොකු විශාල මධ්‍ය පන්තියක් ඉන්නවා. මිලියන 230කට වැඩි මධ්‍ය පන්තියක් ඉන්නවා. මුදල් අතේ තියෙන, හොඳ රැකියා කරන, වැඩ කරන්න පුළුවන්, රටවල් වලට යන්න බලාපොරොත්තු වෙන වැඩ කරන ජනතාවක්. අපි ඒගොල්ලන් වෙනුවෙන් තමයි ඉස්සල්ලාම් ගියේ. වගේම අපි ආශ්‍රම් සම්බන්ධයෙන් ලොකු කණ්ඩායම් ගෙනේම අපේ ඔය තියෙන රාමායන ට්‍රේල් කියන එක ප්‍රවර්ධනය කරන්න ඒ වගේ කටයුතු කීපයකට අපි උනන්දු වුණා. ඒත් එක්කම අපි අපේ මාකට් එක හඳුනාගත්තා. ලංකාවට තාම තියෙන මාකට් එක යුරෝපීය මාකට් එක. එංගලන්තේ ප්‍රමුඛ ස්ථානය කරගත්තාම ප්‍රංශය, ජර්මනිය, ස්පාඤ්ඤය එයා සමාන රටවල් ටික තමයි ලංකාවට දන්න කාලෙක ඉඳන් සුද්ධ ආපු රටවල් හැටියට එළිබිලා තියෙනවා. අලුත් මාකට්ස් වලට අපි යන්නේ හිටියේ ලොං ටර්ම් ප්ලෑන් එකේ 20යි 23 දී. ඒකෙදී අපි දකිනවා විශේෂයෙන්ම ජපානය, කොරියාව, ඒ වගේ අලුත්, ඒ වගේම ඊස්ටර්න් යුරෝපියන් වල දැන් රුසියාවෙන් විශාල ප්‍රමාණයක් එනවා. නමුත් ඒ අවට තියෙන ජෝර්ජියාව වෙන රටවල්, සල්ලි තියෙන රටවල් කීපයකුත් අපි මේකට ඈඳ ගන්නට උත්සාහයක යෙදෙමින් පවතිනවා. ඒ වගේම අපි
නොදැක්ක පැත්තක් තියෙනවා. ඔස්ට්‍රේලියාව නවසීලන්තය කියන්නේ බොහොම ඇඩ්වෙන්චර් ටුවරිස්ට් වලට කැමති. ඒ කියන්නේ ත්‍රාසජනක සංචාරක ශේෂ්ඨයන් වලට දෙන්නට කැමති. හයිකින්, බයිකින්, ඔය සර්ෆින් එවැනි දේවල් වලට කැමති. ඒ නිසා ඔවුන්වත් ආකර්ෂණ කරන 2023 දී අපි වැඩපිළිවෙල ලක්ෂ කරලා තියෙනවා. ඒත් එක්කම ගියාම ඇමරිකාව. ඉන්දියාවට එන වැඩියෙන්ම සංචාරක වෙන්නේ ඇමරිකාවේ. නමුත් ඒක ලංකාවට වෙන්නේ නැහැ. ඉන්දියාවට එනවා නම් ලංකාවට එන එක බොහොම පහසුයි. ඒ නිසා ඒ සම්බන්ධනොත් අපේ අවධානය 2022 වෙලා දෙනවා. අපි බොහොම අමාරු තැනක ආරම්භ කරේ. ඒ නිසා අපි මේ අවුරුද්දේ අවසාන වෙද්දී අපේ ඉලක්කය තිබේ ලක්ෂ 8ක සංචාරකයෝ ගෙන්න ගන්න. මම විශ්වාස කරනවා අද වෙනකොට දෙසැම්බර් 15 වෙනිදා තව සමහරක් එන්න තව ලක්ෂයක් 1.20ක් විතර තව ඕනේ වෙනවා අපිට. හැබැයි මට විශ්වාසයි දෙසැම්බර් මාසයේ කියන්නේ ලංකාවෙත් ගොඩක් පිටරට හිටපු අපේ ඩයස්පෝරාව එක අපිට ගොඩක් වටිනවා. මොකද ඔවුන්නුත් ආපුවම ලංකාවේ සංචාර කරනවා. ඕන අවුරුදු 2-3කට ලංකාවට ඇවිත් නැහැ. ඒ නිසා මේ දෙසැම්බර් මාසයේ අපිට විශාල සංචාරක ප්‍රමාණයක් ලංකාවට එන මාසයක් බවට පත් වෙයි. හැබැයි ජනවාරි පෙබරවාරි වල දැන්ටම බුකින් ඉතාමත්ම හොඳින් ලැබිලා තියෙනවා කියලා අපිට දැනගන්නට ලැබෙනවා. ඉතින් මේ වාර්තා ගැන අපේ සභාපතිතුමා ප්‍රකාශ කරයි. කෙසේ වෙතත් සංචාරක ශේත්‍රය සම්බන්ධයෙන් බලපුවම අපිට තියෙන ලොකු අභියෝගයක් එනවා. ඒ තමයි සංචාරක ශේත්‍රයට ලබා දීලා තියෙන මොරටෝරියම් එක. එහෙමත් නැත්නම් ඒ සහන කාලය ඔවුන්ගේ ණය ගෙවීම සම්බන්ධයෙන් මේ දෙසැම්බර් 31 වෙනිදා වෙනකොට ඉවර වෙනවා. ඉතින් අපි ජනාධිපතිවරයාත් එක්කත් මේ සම්බන්ධයෙන් විශේෂ සාකච්ඡාවක් කරන්නට අදට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මහ බැංකුවත් එක්ක. මොකද බැංකු පද්ධතියට මේක ප්‍රශ්නයක්. අවුරුදු ගණනාවක් තිස්සේ මේක නොගෙවිලා තව දුරටත් ඔවුන්ට නොගෙවීම තුළ ඒ ශේෂ්ත්‍රය කඩා වැටෙන්න පුළුවන්. හැබැයි ඒ වගේම අහිංසක පොඩි වෑන් එකක් දාපු සුළු හා මධ්‍ය පරිමාණයෙන් පුංචි රෙස්ටොරන්ට් එකක් තියෙන එවැනි පුද්ගලයන්ගේ සහනය ලබා දීම කෙසේ විය යුතුද කියන එක පිළිබඳව අපි මේ දවස්වල අධ්‍යයනය කරමින් පවතිනවා. ඒ වගේම ජනාධිපතිවරයා මුදල් අමාත්‍යවරයා හැටියට ඔහුගේ නිර්දේශ අපිට ඒකට අවශ්‍ය වෙනවා. ඒ සම්බන්ධයෙන් සාකච්ඡා කරනවා. හැබැයි අපි දකින්නේ 2023 අපේ ඉලක්කය ලක්ෂ 15 දක්වාත් 2024 දී ලක්ෂ 30ක දක්වා සම්පූර්ණ ජම්ප් එකක් ගන්න. ඒ ජම්ප් එක ගන්න අවශ්‍ය අවුරුද්ද වෙන්නේ 2023. ඒ 2023 දී අපි කරන්න ඕන ප්‍රවර්ධන කටයුතු, අවශ්‍ය වපසරයන්, අවශ්‍ය ලයිසන්, ඒ වගේම සංචාරක ශේත්‍රයේ යමක් පටන් ගන්නවා නම් තියෙන ප්‍රමාදයන් එමටයි. ඒ නිසා ඒව ගැන අපි අලුතෙන් කටයුතු කරලා දෙනවා. අපි අමාත්‍යාංශයේ බාරගත්ත ගමන්ම මෘදු සොෆ්ට්ලික ලයිසන් එකේ නම් එහෙම නැත්නම් බීර සහ වයින් සදා වෙන ලයිසන් එකකට අපි ඉදිරිපත් කරා. ඒකෙන් දැන් 400කට වැඩි ප්‍රමාණයක් අරන් ඉන්නවා. විශ්වාස කරනවා ජනවාරි මාසයෙන් පස්සේ විශාල ප්‍රමාණයකට ඒක ලැබෙයි. මේකේ හේතුව වුණේ සංචාරක ශේත්‍රයේ ප්‍රගමණයට. එය ඉතාමත්ම දායක වෙනවා. ඒ වගේම වැරදියට හොරෙන් විකුණන වෙනුවට නෛතික ලෙස විකුණන එක වඩාත් වාසි සහගතයි. මොකද නැත්තම් සංචාරකයෝ ඉන්න තැනකට පොලිසිය පැනලා ඒවා අරගෙන යනකොට ඒක සංචාර ශේත්‍රයේ තරම් ගුණ නැති නිසා. ඒ වගේම අද ස්තුතිවන්ත වෙනවා මේ මාධ්‍ය සාකච්ඡා තියෙන අවදීම විදුලි බල හා බලශක්ති අමාත්‍යවරයාට. සංචාර ක්ෂේත්‍රයේ තිබුණු ලොකුම ප්‍රශ්නයක් තමයි විදුලි කැපීම, විශේෂයෙන්ම සංචාරක කලාප තුළ. ඒ නිසා දකුණු කලාපයත් ඒ වගේම සංචාරක කලාප කීපයක් අපේ ලේකම්තුමා ගැසට් කරමින් පවතිනවා. ඒ වගේම ලංකාවටම සංචාරක කලාප 49ක් ගැසට් කරන්නට අපි බලාපොරොත්තු වෙන එක මම 14ක් විතර දැන්ට ගැසට් කරලා අවසන්. ඒක ඒ ප්‍රදේශවල විදුලි කැපීම දෙසැම්බර් 15 වෙනිදා ඉඳන් රාත්‍රී කාලේ විදුලි කැපීම නවත්තන්න තීරණයක් කළා තියෙනවා. ඒක ඉතාමත්ම හොඳ ආරම්භයක් අපි දකිනවා. මොකද දෙසැම්බර් මාසයේ ඉතාමත්ම සංචාරකයෝ වැඩිපුර එන සහ ගැවසෙන මාසයක් බවට පත් වෙයි කියලා අපි විශ්වාස කරන නිසා. ඒ වගේම මේ දෙසැම්බර් මාසය තුළ ලංකාවට පුළුවන් කියන මානසිකත්වයේ සමාජයට ලබා දීම අපි සාගෙත් වැදගත්කමක් බවට පත් වෙනවා. මොකද ඒකට හේතුව තියෙන්නේ සංචාරකයෝ ලංකාවට එන්න නම් අපි පිටරට වලට ගියම අපෙන් අහපු පළවෙනි ප්‍රශ්නේ තමයි උඹලගේ රටේ කන්න තියනවද කියලා. ඉතින් අපි ඒලා ගොඩක් රට ඇහුවා අපිව දැක්කම කන්න නැහැ වගේද පේන්නේ කියලා. ඉතින් එහෙම කියලා තමයි අපි ඒගොල්ලන්ත් එක්ක ලංකාව පිළිබඳව පොසිටිව් මයින්ඩ්සෙට් එකක් හදන්න මහන්සියක් වෙන්න වුණා. ඒකට ඉසාතු මේ සංචාර ශේත්‍රයේ සියලුම සංචාරක හෝටල්, ට්‍රැවල් ඒජන්ට්ලා, ගුවන් යාන සමාගම් වල ඒජන්ට්ලා අපිට ඉතාමත් එකම කණ්ඩායමක් ලෙස කටයුතු කරා. මම හිතනවා ඒක තමයි සාර්ථකත්වයේ තියෙන පළවෙනිම හේතුව. අපි එකට වැඩ කරා.
අපි එක එක පැතිවලට ඇද්දේ නැහැ. අපි සියලු දෙනා මේ රටේ තියෙන අර්බුදයේ තේරුම් අරගෙන ඒ අර්බුදයට මුහුණ දුන්නා. ඉතින් ඊගාව අර්බුදය තමයි මම කිව්වේ හෙට අනිද්දාට එන්න තියෙන අර්බුදය. ඒක තමයි මොරටෝරියම් එකේ ප්‍රශ්නේ. ඒකත් අපි මුහුණ දිය යුතුයි. කෙසේ වෙතත් අපි මේ වෙන තක්කල් මේ දෙසැම්බර් මාසය තුළ අපි යම්කිසි පොසිටිව් මෙසේජ් එකක්. ඒ කියන්නේ සංචාරක හෝටල් වෙනම පුංචි කානිවල් වගේ තියෙනවා. ඒගොල්ලන් කෑම ප්‍රදර්ශන තියෙනවා. මේ කොළඹ සෙනග ටිකක් වැඩිපුර ගැවසෙන්න පටන් ගනි. ඒ වගේම නොයෙකුත් ආයතන වලින් නොයෙකුත් ප්‍රෝග්‍රෑම්ස් ලෑස්ති කරලා තියෙනවා. අන්න එතකොට තමයි ලංකාව පිළිබඳව දකින්න කට්ටිය මේ පොසිටිව් නිවුස් එන්නේ. සාමාන්‍යයෙන් මේ ලංකාව වගේම තමයි පිට රටත් කැමති නෙගටිව් නිවුස් ගහන්නම තමයි. නෙගටිව් නිවුස් ගැහිමෙන් තමයි මොකක් හරි දැන් අපි කොහොම මෙතන ඉඳන් ඉද්දී ඇදයක් වුණා නම් ඒ ඇදේනේ නිවුස් එක කියන්නේ. ඒ ඇදේ නිවුස් එකට ගියොත් තමයි නිවුස් එක හිට් වෙන්නේ. ඉතින් ඒ වගේ තමයි ලංකාවත් ඒ තැනටම පත් වෙලා තියෙනවා. විශේෂයෙන්ම ඉන්දියාව ගත්තත් එක නාලිකාවක් ඉන්නවා. ලංකාවේ තාම පෙන්වන්නේ ජනාධිපති මන්දිරයේ මිනිස්සු කඩාගෙන යන විෂුවල් එක. පෙන්නලා තමයි ඉතුරු නිවුස් එක කියන්නේ. ඉතින් අර බලන මිනිහට පේන්නේ මේක තාම ලංකාව තාම අර්බුදයක තියෙන්නේ කියන ලංකාවට එන්න හිතන්නේවත් නැහැ. වගේම තවත් පිටරට නාලිකා කීපයක් තියෙනවා. වගේ තාමත්ම දිගින් දිගටම මොන හේතුවක් නිසාද දන්නේ නෙගටිව් නිවුස් ගහනවා. ඉතින් අපි ඔබතුමාලගෙන් ඉල්ලන්නේ මේ රට සංචාරක ශාස්ත්‍රයෙන් පමණක්ම දියුණු කරන්න පුළුවන් මගේ නම් හැඟීම. මේ ලංකාව කියන රට අපි සංචාර කරා අපි ඇත්තටම මිලියන 2.3යි ලංකාවට ගෙනල්ලා තියෙන වැඩිම සංචාරකයෝ ගෙනල්ලා තියෙන්නේ. අපි ලංකාව කියලා හරියට බැලුවොත් එimhe ලංකාවේ තියෙන ස්ථාන අපි අතර කී දෙනෙක් ගිහිලා නැහැ. අපි ලංකාව සංචාරක කරලා තියෙනවා. අපි දැකපු නැති කොච්චර තැන් තියෙනවද? ලංකාවේ තරම් සුන්දර රටක් තියේදී මාලදීව වෙන මුහුද විතරක් විකුණලා ලෝකේ තියෙන හොඳම සංචාර රටක් වෙලා. ඒ නිසා අපේ මයින්ඩ් සෙට් එක අපේ මනසෙන්ම අපේ දරුවන්ගේ පාසල කියන ඉඳන් අපි සුද්දෙක්ට සලකන විදිහේ ඉඳන් සංචාරකෙක්ට සලකන විදිහේ ඉඳන් අපේ ආකල්ප වෙනස් වෙ යුතුයි. ආරක්ෂාව තිබිය යුතුයි. ඒ සියලු දේ හරියට නිර්මාණය කරොත් අපිට තියෙන්නේ පොලිසි හදන එක. මේ ශාස්ත්‍රයේ ඉන්න ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න කට්ටිය ලංකාව විකුණන එක හොඳට කරයි. ඒ නිසා අපි මේ පොලිසි එක හදන්න තමයි අපි මහන්සි වෙන්නේ. මම විශ්වාස කරන්නේම දේශපාලඥයා කළ යුත්තේ පොලිසිය හදන එක මිසක් අනිත් දේවල් නෙමෙයි. අනිත් එක දුවන්න ඒ ආයතන වලට අවශ්‍ය සහයෝගය තමයි අපි විසින් ඒ ෆැසිලිටේෂන් එක තමයි අපි කළ යුත්තේ. ඒ දේ තමයි අපේ උත්සාහය. දැන් මේ වෙනකොට හෝටල් පාසල ගත්තත් ඔවුන් ඉතාමත්ම හොඳ කටයුතු කීපයක් කළ පිටරටට ට්‍රේනින් වලට පවා දරුවෝ අරින වැඩසටහනක් පටන් ගෙන තියෙනවා. මේ සියලු දේ අලුත් කරමින් මම හිතනවා මාස 3ක කාලයක කෙටි කාලයක පොඩ්ඩක් ඔලුව උස්ස ගන්න පුළුවන් හැකියාවක් ලැබුණා. අර්බුද නැතුව නෙමෙයි, නොයෙකුත් නෙගටිව් නිවුස් නැතුව නෙමෙයි, පාරේ සුද්ධ යනකොට කඳුළු ගෑස් කන තත්ත්වයක් නැතුව නෙමෙයි. ඒ සියලු දේ මම හිතනවා අපි සමාජයක් ඇරෙට පුංචි කැපකිරීමක් කළ යුතුයි. මං කියයි තමන්ගේ අරගල තමන්ගේ උද්ඝෝෂණය ඒව කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් සංචාරක ශාස්ත්‍රයට එහෙම නැත්නම් ආර්ථිකයට බලන උපාන විදිහට අද සතුරු වෙන්න පුළුවන් ඊයේ දවස් වෙනකොට අපි දකිනවා තිබුණ උද්දමනය 90 ගානක් තිබුණ එක අපි ආරම්භ කරනකොට දැන් 66කට වැටලා තියෙනවා. ඒ නිසා අපි දකිනවා මේකේ තමත්ම අපි දකිනවා විශාල වෙනසක් ඇති වෙමින් පවතින කියලා. ඒ වගේම අපි අලුතෙන් සංචාරක ශාස්ත්‍රය තුළ මේ පැසෙන්ජර් ක්‍රූස් ෂිප්ස් පැසෙන්ජර් ක්‍රූස් ෂිප්ස් ගෙන්නන්න නැව් ගෙන්නන්න වැඩ පිළිවෙලකට යොමු වෙන්න උත්සාහ කරා. දැන් සාමාන්‍ය ප්ලේන් එකක එන්න පුළුවන් 200ක් 250ක් වැඩිම 300ක් තමයි ගේන්න පුළුවන්. හැබැයි එක ක්‍රූස් ෂිප් එකක් આવොත් 3000ක් එකපාරට බස්ස ගන්න පුළුවන්. කියන්නේ 10ක් ප්ලේන් බෑව වගේ තමයි එක නැවක් ඇවිල්ලා බහැර ගියාම ඊයේ දවසේ දැක්කනම් යාලේ තාමත්ම විශාල තදබල යාලට ඇත්තටම වසන්තයක් උදා වුණා වගේ තමයි ඊයේ දවසේ. ඉතින් අපි ආසයි ලංකාවේ සංචාර ශාස්ත්‍රය එවැනි තැනකට එනවා. ඒ වගේම අපේ ලොකුම ඉලක්කය තියෙන්නේ ජනාධිපතිතුමාගේ ඉලක්කය තියෙන්නේ ලංකාවේ දැනට තියෙන්නේ ඩොලර් දවසට 200ක් වියදම් කරන සුද්දෝ තමයි ඇවරේජ් එක තියෙන්නේ. අපිට ඒක ඕනේ ඩොලර් 400ක් දක්වා හයි එන්ඩ් ටුවරිසම් වලට මේ තත්ත්වය ගෙනියන්න. ලංකාවේතොට සංචාරක ශාස්ත්‍රයේ ආදායම් සාමාන්‍ය අපි බලාපොරොත්තු වෙන්නේ බිලියන හොඳම කාලෙ තිබේ බිලියන ඩොලර් 4.5ක් කිට්ටු වෙන්න අපේ ඉලක්කය තියෙන්නේ මේක 15 දක්වා අපේ ඉක්මනින්ම ගෙන යන්න පුළුවන් තත්ත්වයකට ගෙනියන්න. ඒක කරන්න නම් හොඳ රටවල් වියදම් කරන සුද්දෝ ලංකාව තුළට එන්න ඕනේ. ඒකට අවශ්‍ය වපසරය හැදෙන්න ඕනේ. ඒ දේ තමයි අපි මේ 3 කොටසක් බෙදාගෙන ඒ විදිහට කටයුතු කරමින් පවතින. ඉතින් අපි විශ්වාස කරනවා අපේ ඉලක්ක වලට අපි ගිහිල්ලා තියෙනවා. අපි හිතන ඉලක්ක වලට අපිට යෑමට හැකියාවක් ලැබුණේ සියලුම ශාස්ත්‍රයේ ඉන්න කට්ටියගේ සහයෝගය අනුව.
ඔබතුමාලගේ සහයෝගය අවශ්‍යයි මේ පිළිබඳව සාධාරණ ඇත්ත සහ ලංකාවට මේ සංචාරක ක්ෂේත්‍රයේ තියෙන වටිනාකම සමාජගත කිරීම ඔබේ යුතුයකමක් වෙනවා. මේ රටේ මේ අර්බුදයෙන් අපි එළියට එන්න අවශ්‍ය නැහැ. බුදුමාලට ප්‍රශ්න තියෙනවා නම් ඒ ප්‍රශ්නත් එක්කම සභාපතිවරුන්ගෙන් සාමගෙන් හෝ ලේකම්තුමාගෙන් ඒව ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. මා ඊළඟට යමු වන්නේ ශ්‍රී ලංකා සංචාරක සංවර්ධන අධිකාරියේ සභාපතිතුමන් ප්‍රියන්ත ප්‍රනාන්දු මහතා වෙත. ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්මයාණනි, ශ්‍රී ලංකා සංචාරක සංවර්ධන අධිකාරිය කෙරෙන කාර්යභාරය ගැන පොඩි හැඳින්වීමක් කරමින් වර්තමාන සංචාරක තත්ත්වය පිළිබඳව අපි කතා බහ කරමු. බොහොම ස්තුතියි ලංකා. සංචාරක සංවර්ධන අධිකාරිය කියන්නේ සංචාරක ව්‍යාපාරයේ ඒපෙක්ස් බොඩි එක. මේකෙන් තමයි සංචාරක ව්‍යාපාරය නියාමනය කරන කටයුතු සිද්ධ වෙන්නේ. ඒ වගේම අපේ රිසර්ච් ඩිවිෂන් එකේ තමයි තොරතුරු රැස් කරන්නේ මොන රටවල් වලින්ද කට්ටිය යන්නේ, කොහාටද යන්නේ, ඒගොල්ලෝ මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන ඒ තොරතුරු අපි අරගෙන ඒක සංචාරක ප්‍රවර්ධන මණ්ඩලයට දෙනවා. ඒ රටවල් වලට ටාගට් කරලා අපිට සංචාරකයන් ගෙන යාමේ වැඩ පිළිවෙල යොදා ගන්න කියලා. එතකොට සැලසුම් කිරීමේ මූලික කර්තව්‍ය බාර වෙන්නේ සංවර්ධන අධිකාරියට. දැන් අපි ඉදිරියට 2023 දී පටන් ගන්නවා 10 අවුරුදු සැලැස්මක් සංචාරක ව්‍යාපාරයේ වෙනුවෙන් ඉදිරිපත් කරන්න. දැනටමත් අපි ලංකාවේ පළාත් 9 tourism sustainable tourism units, provincial sustainable tourism units 9ක් ඇති කරලා තියෙනවා. මේක ජාතික මට්ටමින් අපිට තනියම කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. මේක අපි ගමට ගෙනියන්න ඕන. මෙහි ප්‍රතිලාභ ගමේ ඉන්න ගොවි මහතටත් දීවර මහතටත් ඒ ප්‍රජාවටත් ලැබෙන ආකාරයේ වැඩපිළිවෙලක් කරගෙන යන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. දැනට ලංකාව පුරා අපි හඳුනගෙන තියෙනවා ස්ථාන 5500ක් විතර සංචාරක attractions හැටියට, tourist attractions හැටියට. මේවත් දියුණු කරන්නේ කොහොමද? අධියරෙන් අධියරට ඉදිරියට ගේන්නේ කොහොමද? මොකෝ ලංකාව ගත්තොත් ලංකාවට එන සංචාරකයන්ගෙන් 33%-35% විතර එන්නේ රිපීට් විසිටර්ස්ලා. නැවත පැමිණෙන සංචාරකයන්. මේගොල්ලෝ ඒ මාර්ගයේම ගමන් කරලා දැකලා ඇති වෙලා තියෙන්නේ. මේගොල්ලන්ට අලුත් තැන් නිර්මාණය කරන්න ඕන. මේ ලංකාවට ආදරය කරන කට්ටිය. මේගොල්ලොන්ගෙන් අපි මීට වැඩිය ප්‍රයෝජන ගන්න ඕන, ඉදිරිපත් කරන්න ඕන අනිත් ලෝකයට ඔවුන් තුලින් word of mouth promotion කියන මාර්ගය උපයෝගී කරගෙන මේ ලංකාවේ තියෙන සුන්දරත්වය තව දුරටත් පිළිඹු කරන්න ඕන. මේ විදිහේ වැඩපිළිවෙල කරගෙන යද්දී දැකපු අඩුපාඩුවක් තමයි මේ ප්‍රතිලාභ ප්‍රාදේශීය මට්ටමින් ගම් මට්ටමට යන්නේ නැහැ. අපි දැන් සංචාරක කටයුතු ප්‍රාදේශීය මට්ටමින් දිස්ත්‍රික් මට්ටමින් කරද්දී එහිදී SMEs වලට opportunities ගොඩක් ඇති වෙනවා. අපිට youth ලට තරුණ අයට ඒ වගේම female participation කියන එක බොහොම අඩුයි tourist industry එකේ ලංකාවේ. 10% වගේ ප්‍රමාණයක් තියෙන්නේ. ලෝකේ ගත්තොත් සංචාරක ව්‍යාපාරයේ තුල නියැලෙන්නයින්ගෙන් 55%ත් 60ත් අතර ඉන්නේ ෆීමේල් කට්ටිය තමයි නියැලෙලා ඉන්නේ. මෙහි හුඟක් දුරට අපි මේ தත්ත්වය වෙනස් කරන්න ඕන. මොකෝ මෙහි මයින්ඩ්සෙට් කොම්ප්ලෙක්ෂන්ස් තියෙනවා. මේවා වෙනස් කරලා තව අවස්ථා ඇති කරන්න ඕන අපේ දරුවන්ට මේ ව්‍යාපාරයට සම්බන්ධ වෙලා එහි ප්‍රතිලාභ ලබා ගන්න. හුඟක් දුරට දැන් අපි ටුවරිසම් ඩොලර් එක ස්පෙන්ඩ් කරන එක ගත්තොත් මේක ගම්මට්ටමට ගෙනියන්න අපේ එක පරමාර්ථයක් තමයි regional development through tourism කියන එක. ඉතින් regional development through tourism කියන්නේ ඒ පළාත තුල වියදම් වෙන ඩොලරය පෙරීගෙන යනවා පල්ලෙහාට යනකම්. මේක ඇති කරන්නේ කොහොමද කියන එකට අපි සැලසුම් කළා ඉදිරියට ගෙනියනවා. ඒ වගේම ගරු ඇමතිතුමා කිව්වා මේ ඩයස්පෝරාව ගැන කතා කරා. ඔවුන්ට ප්‍රධාන කර්තව්‍යයක් තියෙනවා ඉදිරියේදී කරන්න. ඒ වගේම අපි foreign direct investment ගැන කතා කරනවා. foreign direct investment ගැන කතා කරද්දී ඩයස්පෝරාවට ලොකු කර්තව්‍යයක් තියෙනවා කරන්න. දැනටමත්
ඇමතිතුමාව හම්බ වුණා කැනඩාවේ සිටින ඩයස්පෝරාව ඇවිල්ලා ඔවුන් අපිට සැලැස්මක් දුන්නා යාපනයේ කරියනගා ප්‍රදේශයේ එහෙම් පිටින්ම සංචාරක පුරවරයක් ඇති කරන්න. අපි ඒ පිළිබඳවත් කතා කරලා Northern Province Tourism Bureau එකත් එක්කත් කතා කරලා දැන් පහුගිය දවස්වල Northern Province Tourism Bureau එකේ chairman ඒ ටීම් එකයි ඒ ස්ථාන බලන්න ගිහිල්ලා මේ වැඩපිළිවෙල කොහොමද අපිට හැකි ඉක්මනට දියත් කරන්න පුළුවන් කියන එක. දැන් ඇමතිතුමා කිව්වා වගේ 12 වෙනිදා ඉඳන් පලාලේ එයාපෝට් එක ආරම්භ වෙනවා. සුමානෙකට ෆ්ලයිට්ස් 5ක් ඉන්දියාව වලින් එනවා. අපි ඒ ෆ්ලයිට්ස් රත්මලානට ගේන්න බලාපොරොත්තු වෙනවා. එතකොට සංචාරකින්ට පලාලේ එයාපෝට් එකේ දැනට ඩියුටි ෆ්‍රී ෆැසිලිටීස් නැහැ. ඒක ඇති කරොත් අපි ඔවුන්ට වියදම් කරන්න මාර්ගය ඇති කරලා දෙනවා. දැන් ඉන්දියා සංචාරකින් ලංකාවට එද්දී බොහෝ දුරට බලාපොරොත්තු වෙන්නේ shopping කරන්න, duty free shopping. ඉතින් ඒට වාතාවරණයක් ඇති කරන්න ඕන. ඒක ඇති කරන්න අපි බලාපොරොත්තු වෙනවා. එතකොට අලුත් products අපි develop කරන්න ඕන tourism වල. ඒ සම්බන්ධයෙන් marine tourism අපේ රට වටේටම තියෙන මුහුදු සම්පත් ගොඩක් තියෙනවා. corals අපි bar reef එක ගත්තොත් South Asian region එකේ තියෙන හොඳම reef එකක් තමයි bar reef කියන්නේ කල්පිටියට ආසන්නව තියෙන්නේ. එතකොට marine life, dolphin watching, whale watching, කල්පිටියේ marine sanctuary එකක් තියෙනවා, protected marine sanctuary එකක්, shipwrecks තියෙනවා වටේටම. diving කියන්නේ upmarket touristලා ඉදිරිපත් වෙලා කරන ක්‍රීඩාවක් වගේ කියලා හඳුන්වන්න පුළුවන්. මේන් අපිට ප්‍රතිලාභ හුඟක් තියෙනවා. විදේශ විනිමය හුඟක් හම්බ කරන්න පුළුවන්. දැනටමත් ලංකාවේ yachts 10ක් තියෙනවා. ලංකාව වටේට සංචාරකයන් ගෙනියන්න පුළුවන් එක yacht එකක 30කට පමණ ප්‍රමාණයකට නවාතැන් පහසුකම් ඇතු තියෙන yachts තියෙනවා. ඊට වැඩිය පොඩි ඒවාත් තියෙනවා. අපි marine tourism කියන එක දැන් ගැසට් කරලා තියෙන්නේ. මේක ප්‍රොමෝට් කරලා මේ අලුත් ප්‍රොඩක්ට් එක 2023 වර්ෂයේදී ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි wellness tourism කියන එක. දැන් wellness tourism කියන්නේ හුඟක් දුරට ස්පාස් සම්බන්ධව තෙරපි දෙන ප්‍රොඩක්ට් එකක්. ඒ එක්කම අපිට මේක බද්ධ කරන්න පුළුවන් ආයුර්වේද එක්කත් දේශීය වෙදකමත් එක්කත් බද්ධ කළා post covid wellness tourism වලට South Asian region එකේ ලොකු demand එකක් තියෙනවා. අපි ඉන්දියාවේ කේරළ වගේ ගත්තොත් කේරළ වල නාගර්ජුන ආයුර්වේද අනිත් ආයුර්වේද වලට යන ප්‍රමාණය හුඟක් වැඩි. අපිට ජර්මනිය එතකොට ස්විට්සර්ලන්ඩ් ස්වීඩන් ඒ වගේ countries වල wellness tourism promote කරලා හුඟ දෙනෙක්ව ගෙන්න ගන්න පුළුවන්. wellness tourism වල තියෙන තවත් ධනාත්මක පැත්තක් තමයි සාමාන්‍ය tourist කෙනෙක් දවස් 9ක් 10ක් ඉන්නවා නම් wellness වලට එන tourist කෙනෙක් දවස් 14ක් 16ක් වගේ කාලයක් ලංකාවේ ඉන්නවා. ඇමතිතුමාත් කතා කරා ස්පෝර්ට්ස් ටුවරිසම් ගැන. අපි ස්පෝර්ට්ස් ටුවරිසම් ප්‍රොමෝට් කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් ලංකාව ගත්තොත් ක්‍රිකට් ක්‍රීඩාව පිළිබඳව ලෝකයේම දන්න රටක්. අපි ඉංගලන්තය, ඔස්ට්‍රේලියාව, නිව්සීලන්ඩ් වගේ රටවල් ගත්තොත් ඒ රටවල් වල ක්ලබ්ස් තියෙනවා. මේගොල්ලෝ ඒ ක්ලබ්ස් වලින් යනවා පවුලුත් අරගෙන විනෝදාත්මකව ක්‍රිකට් ක්‍රීඩාව කරන්න වෙන රටවල් වලට. සුමාන 2-3ක් ගත කරන්න යනවා. දැන් අපි මේ ටාගට් මාකටිං එෆිනිටි ගෲප්ස් ටාගට් කරගෙන මාකට් කරලා ඒ ස්පෝර්ට්ස් ටුවරිසම් තවත් දියුණු කරන්න බලාපොරොත්තු වෙනවා එන අවුරුද්ද ඇතුළත. මේ වගේ වැඩපිළිවෙළ හුඟක් අපි දියත් කරන්න බලාපොරොත්තු වෙනවා 2023 වෙද්දී. ගරු ඇමතිතුමා කිව්වා වගේ අපේ ඉලක්කය තියෙන්නේ දැනට එන ටුවරිස්ට් ප්‍රමාණය දෙගුණ කරගන්න 2024 වසර වෙද්දී. මයිනකට යොමු වන්නේ ශ්‍රී ලංකා සංචාරක හෝටල් කළමනාකරණ ආයතනයේ සභාපතිතුමන් වෙත චිරන්ත පීරිස් මහත්මයා වෙත දැන් ඔබතුමාගේ ආයතනය ගැනත් අපිට කෙටි හැඳින්වීමක් අවශ්‍ය වෙනවා. ඒ වගේම දැන් ඔබතුමාගේ ශාස්ත්‍රීය පැත්තෙන් වර්තමාන අර්බුද මොනවද? ඒ අර්බුද ජය ගන්නට ඔබතුමන්ලා මොනවද කරලා තියෙන්නේ කියන එක ගැන අපි කතා බහ කරමු. සුබෝදර්ශනක් ඔබ සැමට බොහොම ස්තුතියි ලංකා.
දැන් අපේ හෝටල් පාසලේ වර්තමාන තත්ත්වය පිළිබඳ කතා කරොත් අපේ පුහුණුවීම් කටයුතු නොකඩවා කරගෙන යනවා. ඊට අමතරව අලුත් පාඨමාලා හඳුන්වා දී තිබෙනවා. දැන් අපි අපේ ප්‍රධානම අරමුණ තමයි සංචාරක ශාස්ත්‍රයට අවශ්‍ය මානව සම්පත ලබා දීම. අපි ඒක කොටස් දෙකකට වෙන් කරුවොත් එකක් හෝටල් ශාස්ත්‍රයට. ඒ හෝටල් ශාස්ත්‍රයේ කොටස් හතරක් තියෙනවා. ෆ්‍රන්ට් ඔෆිස්, හවුස්කීපින්, ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් සහ කලිනරි. ඔය හතරෙම පාඨමාලා කරාගෙන යනවා. ඊට අමතරව සංචාරක රියදුරන් සහ ගයිඩ් පාඨමාලාද නොකඩවා කරාගෙන යනවා. ඒතර සංචාරක ශාස්ත්‍රයට අවශ්‍ය මං කිව්වාගේ මානව සම්පත ලබා දෙන එක තමයි අපේ ප්‍රධාන අරමුණ. නමුත් අපිට ඒ අවශ්‍ය ප්‍රමාණය දෙන්න වාතාවරණයක් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එකක් මේ මොහොතේදී නැහැ. අපි ගත්තොත් ලංකාවේ තියෙන පිළිගත් අනිත් ආයතන ඔක්කොම එකතු කරගෙන ශාස්ත්‍රයට අවශ්‍ය මානව සම්පත ලබා දෙන්න ගියත් අපිට මේක පැය 24න් කරන්න බෑ. මේක දීර්ඝ ගමනක්. ඒ ඇරෙන්න මම මේ අමාත්‍යාංශයට බැඳිලා ඇත්තරම මාස 6 පිරුණේ අපි සභාපතිවරු අනිත් දෙන්න ඇතුළුව ඊයේ අද අපි 7 වෙනි මාසේ පටන් ගන්නේ. මම අපේ හෝටල් පාසලය දැක්කම මට ඉස්සෙල්ලාම ආපු අදහසක් තමයි අපේ පාඨමාලා හුඟක් සබ්සිඩයිස්ඩ් පාඨමාලා. මේක පමණක් ඒකට විතරක් සීමා නොකර මේක බිස්නස් එකක් බවට පරිවර්තනය කරන්නේ කොහොමද කියන හැඟීම මට ආවා. ඒක කොළඹට සීමා කරන්නේ නැතුව අපේ ලංකාව පුරා හැම දිස්ත්‍රික්කම තව පාසල් 8ක් තියෙනවා. කොළඹ ඇතුළුව 9යි. මේ පාසල් පවා කොහොමද අපි ඒක බිස්නස් එකක් කරන්න කියන එක. ඒ සම්බන්ධව විදුහල්පති 9 දෙනාටම ආරාධනා කරලා මේ මාසේ වැඩමුළුවක් දවස් 2ක වැඩමුළුවක් තියෙනවා අපේ බෝඩ් ඔෆ් මැනේජ්මන්ට් එකත් එක්ක. ඒ ප්‍රධාන අරමුණ ඒ වර්ක්ෂොප් මේ වැඩමුළුවේදී කොහොමද තමන්ගේ පාසල එන අවුරුද්දේ බිස්නස් එකක් බවට පරිවර්තනය කරන එක තමයි ප්‍රධානම අරමුණ. අපේ කොළඹ පාසල මම හිතන්නේ ඔබ සෑම දන්නවා ඇති පීටලා තියෙන්නේ ගාලු පාර අයිනේ. ඒ පාසලට ඇතුල් වුණාම අනිත් පැත්තෙන් පෙන්නේ මුහුද. ඉතින් මේක මම මේ බිල්ඩිම දැක්ක දවසේ ඒකේ පල්ලෙහා බාර් එකක් තියෙනවා. එහා පැත්තේ රෙස්ටෝරන්ට් එකක් තියෙනවා. 7 වෙනි තට්ටුවේ තව රෙස්ටෝරන්ට් එකක් තියෙනවා. ඒ හැම තැනටම ගියාම පේන්නේ මුහුද. නමුත් මෙතන කිසිම දෙයක් වෙලා නැහැ. මේවා අපි වෙනස් කළ යුතුයි. අර අපි කියනවා වගේ දියමන්ති ආකරයක් උඩ හිටගෙන හිඟා කනවා වගේ වැඩක් තමයි මේ දියමන්ති ආකරයක් තියාගෙන වසා දාලා තිබෙන එක. ඉතින් මේක වෙනස් කළ යුතුයි. යම් හේතුවකදී අවුරුදු 2-3ක් උඩදී අපිට තිබ්බ ලික ලයිසන් එක පවා රිනිව් කරලා නැහැ. වැරදි තීරණ මත. ඉතින් මගේ මිත්‍රයින් පවා මට කියන දෙයක් තමයි ඇයි ඔබට මේක ඉස්සර හොටෙල් ස්කූල් එක කරන්න බැරි. මේක කරන්න පුළුවන්. නමුත් මේක පැය 24න් කරන්න බෑ. මම හැමෝටම කියන දෙයක් තමයි වෙනසක් කරා යනවා නම් අපි හැමෝටම ලස්සන අදහස් තියෙනවා. මේක ලෝකෙ වෙන දෙයක්. ඒ ලස්සන අදහස් ආයතනයක් බාරගත්ත හැටිය හඳුන්වා දෙන්න ගියොත් එතනයි අපිට වරදින්නේ. මාස 6ක් 8ක් ඇතුළත අපි මොකද ඒ අලුත් දේවල් හඳුන්වා දුන්නට පස්සේ අලුත් දේවල් කරන්නේ මිනිස්සයා. ඉතින් අලුත් දේවල් හඳුන්වා දෙන්න ඉස්සෙල්ලා අපි මිනිස්සයා වෙනස් කළ යුතුයි. ඇමතුමා කිව්වා වගේ මයින්ඩ් සෙට් එක වෙනස් කළ යුතුයි. ඒ ගමන කරා අපි යන්නේ. ඒකට මාස 6ක් 8ක් ඇතුළත කාලයක් යනවා. නමුත් මං සන්තෝෂයි කියන්නේ අපේ අධ්‍යක්ෂ ජනරාල්තුමිය නියෝග්‍ය අධ්‍යක්ෂ ජනරාල් දෙපළ මට හොඳ නායකත්වයක් තියෙනවා. ඒ වගේම මගේ කණ්ඩායම සෑහෙන දුරට තේරුම් අරන් තියෙනවා අපේ අරමුණ මොකද්ද? අපි යන ගමන මොකද්ද කියන එකට
ටිකින් ටික ඒගොල්ලෝ ඒක පිළිගන්න පටන් ගන්න තියෙනවා. මට විශ්වාසයි එන අවුරුද්දේ අපේ දැනටම 2023 ඇක්ෂන් ප්ලෑන් එක කරලා ඉවරයි. ඒක බෝඩ් මැනේජ්මන්ට් එකට දාලා ප්‍රූව් කරලත් ඉවරයි. අපේ අධ්‍යක්ෂ ජනරාල්තුමියගේ නායකත්වයෙන් අපි ලොකු වෙනසක් කරා එන අවුරුද්දේ යනවා. ඒ සංචාරක ශාස්ත්‍රයට කරන්න පුළුවන් සෑම දෙයක්ම හෝටල් පාසල තුලින් කරන බව මට විශ්වාසයි. ඒ පොරොන්දුව මම දෙනවා. මට තවත් ප්‍රශ්නයක් තිබෙනවා ශිරන්ත පීරිස් මහත්මයාට. දැන් ඔබතුමා සඳහන් කළා මානව සම්පත් පුහුණු කිරීම තමයි ඔබතුමාගේ මූලික කාර්යය කියලා. නමුත් දැන් අපිට චෝදනා තිබෙනවා මේ ශාස්ත්‍රය පිළිබඳව එක්කෝ මේ විදේශිකයන් ගසා කෑම, ඔවුන් ඉදිරියේ විනීතව හැසිරෙන්නේ නැතිකම. ඒතර මේ දේවල් සම්බන්ධයෙන් ඔබතුමාලා පුහුණු වැඩසටහන් එක්කෝ ඔවුන්ට උපදෙස් දීම එහෙම දේවල් නැද්ද? හොඳ ප්‍රශ්නයක් ලංකා. මං සන්තෝෂයි ඔබේ ප්‍රශ්නේ මට යොමු කරපු එක ගැන. මම මේ ආයතනය වෙනස් කිරීමේ තව එකක් තමයි හැම පාඨමාලාවක්ම කරිකියුලම් එකක්ම දිහා බලන එක. ලංකාව ඔබ අහපු ප්‍රශ්නය හුඟක්ම යොමු වෙන්නේ අපේ රීදුරු මහත්තුරුන්ට සහ ගයිඩ් මහත්තුරුන්ට. ඒ කරිකියුලම් එකේ හැමදේම ගැබ් වෙලා තියෙනවා. නමුත් ඒ ගැබ් වෙලා තියෙන දේ කෙනෙක් පිළිගන්නවද නැද්ද කියන එක ඒ පාඨමාලාවලට එකතු වෙන අයට බාරයි. මට බය නැතුව කියන්න පුළුවන් ලංකාවේ ඉන්න හොඳම ලෙක්චරර්ස්ලා පුහුණුකරුවන් ඉන්නේ අපේ හෝටල් පාසලේට ස්ලිදම් එකට. ඒගොල්ලෝ ඩිලිවරි පැත්තෙන් මට ප්‍රශ්නයක් නැහැ. නමුත් බාර ගැනීම තුල තමයි ඔබ අහන ප්‍රශ්නෙට මම පිළිතුරු දෙන්නේ. සංචාරක රියදුරෙක් හෝ ගයිඩ් කෙනෙක් කියන්නේ එම්බැසඩර් කෙනෙක්. ෆ්‍රන්ට් ලයින් එකේ අපේ ලංකාව වෙනුවෙන් වැඩ කරන පුද්ගලයෙක්. අපිට හොඳ ඉහළ මට්ටමේ සංචාරක රියදුරන් බොහොමයක් ඉන්නවා. ඒ වගේම ඉහළ මට්ටමේ ගයිඩ්ස්ලා බොහොමයක් ඉන්නවා. නමුත් අවාසනාවකට තව පිරිසක් ඉන්නවා මම සිංහලෙන් කිව්වොත් ඒගොල්ලොන්ගේ අරමුණ සුද්ධව සුද්ධ කිරීම. ඒක නැවැත්විය යුතුයි. මොකද ওই පාඨමාලාවට අපි දා යුතුයි ඩිසිප්ලින්, විනය, පර්සනල් හයිජීන් මේවා තියෙනවා. නමුත් මේවා පුහුණුවීම් වලට පස්සේ නැෂනල් ගයිඩ් ප්‍රෝග්‍රෑම් එක මාස 5යි. මේවා ක්‍රියාත්මක වෙනවද කියන එක අපි ඉදිරියේදී අනිවාර්යෙන් බලනවා. පුහුණු කරලා අපි කට්ටියව එළියට දාන්නේ නැහැ. නමුත් මේ ඩිලිවරි එක පවා පර්ෆෝමන්ස් මැනේජ්මන්ට් එකක් තුලින් අනිවාර්යෙන් බලනවා. ඒ වගේම සංචාරකෙක් ලංකාවට එන්නේ අයිටිනරි එකක් දවස් 3ක හෝ 5ක හෝ 7ක ඒ අයිටිනරි එක සම්පූර්ණයෙන් ලස්සනට ඉවර කරන්න. නමුත් මම මගේ මිත්‍රයන් කියන දෙයක් සාක්ෂි ඇතුව කියන්නේ සෑහෙන සංචාරකීන්ට බලන්න අවශ්‍ය තැන්වලට වඩා තැන් පෙන්වන්න සමහරු පෙළඹෙනවා. කොච්චර එපා කිව්වත් අවශ්‍ය නැති සාප්පු වලට අරන් යනවා. මේ සාප්පුත් අනිවාර්යෙන් සංචාරක ශාස්ත්‍රයට අවශ්‍යයි. මේ සාප්පුත් සංචාරක ශාස්ත්‍රයෙන් යැපෙන්නේ. නමුත් කෙනෙක්ට අවශ්‍ය නැති තැනකට බලෙන් අරන් යන්න හොඳ නැහැ. මොකද දවසම ඉවරයි. ඊට පස්සේ වාහනේ යන්නේ බයෙන්. ඊළඟට කොහෙද නවත්තන්නේ කියන එක. ඒ පුහුණුවීම් කරා ඒ පවා දෙන්න ඕන. එතකොට අනිත් එකක් තමයි ක්‍රොස් කල්චර් අවේර්නස් කියන එක. කල්චරල් ඩයිවර්සිටි. මම රියදුරෙක් නම් මට ජපන් සංචාරකයෙක් අරන් යන විදිහටම ජර්මන් සංචාරකයෙක් අරන් යන්න බෑ. කතා කරන්න බෑ. අරාබි සංචාරකයෙක් අරන් යනකොට කතා කරන විලාසයක් තියෙනවා. මට පුරුදුයි මගේ අත එහෙට මෙහෙට කරලා කතා කරන්න. මං පුහුණු කරුවෙක්. නමුත් අරාබි සංචාරකයෙක් මම රියදුරෙක් හැටියට අරන් යනවා නම් මගේ බොඩි ලැන්ග්වේජ් එක අඩු කළ යුතුයි. ඉතින් ඒ විනයයි අනිවාර්යෙන් ඒ විනය දැන් තියනවට වඩා හඳුන්වා දෙන්න මම මගේ කණ්ඩායමත් එක්ක බලාපොරොත්තු වෙනවා, පොරොන්දු වෙනවා. ඔව් මම ඊළඟට යොමු වන්නේ ශ්‍රී ලංකා සංචාරක ප්‍රවර්ධන කාර්යාංශයේ සභාපති චාලක ගජබාබු මහතා වෙත. අපිට දැන් කාලය බොහොම වේගෙන් ගෙවී යනවා. ඒ නිසාම ඔබතුමාගෙන් කෙටි පිළිතුරක් බලාපොරොත්තු වෙනවා.
ඔබතුමාගේ මොකද්ද කාර්යභාරය? right. බොහොම ස්තුතියි. ඔව් මගේ කාර්යභාරය ඇවිල්ලා මම කියනවා නම් SLTPB කියන්නේ Tourism Promotion Bureau කියන එක. ප්‍රමෝෂන් කියන්නේ ඇත්තටම මාකටිං වල එක නමක් විතරයි. අපි මේක කියන්නේ 360ක මාකටිං සංක්‍රමණයක් තමයි අපි කරන්න ඕනේ. මම කෙටියෙන්ම කියනවා නම් අපිට වෙච්ච දේ තුවාලයක් වෙන එක වෙන්න පුළුවන් තප්පරයකින්. බට් ඒ තුවාලේ සුව කරන විදි දෙක තුනක් තියෙනවා. එකක් ඇවිල්ලා බෙහෙත් දාන්න නැතුව සර්ජරි එකක් කරන්න නැතුව උඩින් ප්ලාස්ටර් එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් හරියට බෙහෙත් ටික දාලා මේ කරන්න ඕන සර්ජරි එක කරලා ඒක හීල් වෙන්න දෙන්න ඕනේ. ඒක හීල් වෙන්න ටික කාලයක් යනවා. ඒක තමයි සංචාරක පොඩ්ඩක් එහා පැත්තෙන් තිබ්බොත් ලංකාවට වෙලා තිබුණේ අර අප්‍රේල් මැයි ජූනි වෙච්ච සිද්ධි වලින්. මම මේ දේශපාලනේ මෙතන කතා කරන්න යන්නේ නැහැ. ඒක මුළු ලෝකෙම අර අපේ ඇමතුමා ගරු ඇමතුමා කිව්වා වගේ මුළු ලෝකෙම පෝර්ට්‍රේ වුණේ හරියට අපේ බ්ලැක් මාක් එකක් හැටියට. ඉතින් අපි ගෙන්නන්න තියෙන්නේ බාණ්ඩ නෙමෙයි, අපි ගේන්න ඕනේ වෙන රටවල් වල ඉන්න මිනිස්සු. මිනිස්සුන්ගේ ඔළුව හදන එක ලේසි වැඩක් නෙවෙයි. ඒගොල්ලෝ අර ඇමතුමාක් වගේ නිවුස් වල දකින්න දේවල්, සෝෂල් මීඩියා වල දකින්න දේවල්, ඒවා රිපීට් වෙවි යනකොට ඒක අපේ තව තුවාලේ අර අපි මෙහි ඇතුලේ ඉඳන් හොඳ කරන්න ගියත් එළියේ ඉන්න මිනිස්සුන්ට ඒක හරියට පෙන්වන්න ඕනේ. ඒක පෙන්වීමේ මේක තමයි අපි කෙටි කාලීන සැලැස්මක් කරගෙන යන්නේ. ඒ කෙටි කාලීන සැලැස්ම අනුව අපි දැන් පටන් ගත්ත පහුගිය මාස 3 ඉන්දියාවේ, රුසියාවේ, පෝලන්තේ, ස්විට්සර්ලන්තේ, අසර්බයිජාන් වගේ රටවල් වලින් ට්‍රැවල් ඒජන්ට්ස්ලා, මීඩියා ඒජන්ට්ස්ලා ගෙනල්ලා ලංකාවේ දැන් ඇත්ත තත්ත්වය පෙන්වන එක. ඒගොල්ලෝම ඇවිල්ලා ඒගොල්ලෝගේ වචන වලින් කියන්නේ දැන් ඒගොල්ලෝගේ සෝෂල් මීඩියා ගෲප් වල, ඒගොල්ලෝගේ මාධ්‍ය නාලිකාවල ඒගොල්ලෝම කියන්නේ seeing is believing. මේ දකින්න දේ තමයි ඇත්ත. ලංකාවේ දැන් මේ තියෙන ප්‍රතිරූපය අර ඒගොල්ලෝ රිපීට් කර කර පෙන්වන දේ නෙමෙයි, ඇවිල්ලා මෙහෙ බලන්න ඕනේ කියන එක තමයි. ඉතින් ඒක අපේ ලොකු කාර්යභාරයක්. ඒ අතරතුරේදීම අපි පටන් ගත්ත ගරු අමතුමාගේ මඟ පෙන්වීම යටතේ ඉස්සලා අපි කිව්වාගේ අපේ එහා පැත්තේ ඉන්න සහෝදරයා ඉන්දියාවේ අපි කරා business to business tour එකක් cities 3ක. ඒ ඇවිල්ලා නවදිල්ලිය, මුම්බායි සහ හයිඩ්‍රබාද් යන නගර තුනේ. ඒක ඇත්තටම ගොඩක් කට්ටිය කිව්වා අපි මේ සල්ලි වියදම් කරගෙන යන වැඩක් කියලා. සල්ලි වියදම් කරගෙන ගිය වැඩක් කියන්නේ අපි රාජ්‍යයෙන් ගියේ 4 දෙනයි. ඇමතුමාත් සමග සභාපතිවරු දෙන්නෙක් සහ ඒ කරන මැනේජර්ස් දෙන්නෙක්. එතනින් අපේ ගියේ 70%ක්ම ප්‍රයිවට් සෙක්ටර් එකේ කට්ටිය. ඒගොල්ලෝ තමයි මේ අපිත් එක්ක මේක යන්න ඕනේ කියලා ඒක ඕගනයිස් කරේ. ඒක ගිහිල්ලා අපිට ඒ සිටිස් තුනේ ට්‍රැවල් ඒජන්ට්ස්ලා, මීඩියා කට්ටිය 1200කට වඩා අපිත් එක්ක සම්බන්ධ වුණා. ඒක හරි පොසිටිව් නිවුස් එකක්. මේ ඉන්දියාවේ මේ එන ට්‍රැවල් ඒජන්ට්ස්ලා මේ ලංකාවට මේ ආපු නැති කට්ටිය නෙමෙයි, 10-15 පාර ආපු කට්ටිය. ඒගොල්ලොටත් හිතා ගන්න බෑ මේ ලංකාවට වෙලා තියෙන්නේ මොකක්. අපි ඒ ඔළුව ක්ලියර් කරන එක කරන්න ඕනේ. ඇත්තටම මේ ඒ වෙලාවේ ඇමතුමාගේ මඟ පෙන්වීම යටතේ අපි එයාලයින්ස් 6ක් සමග සම්බන්ධ වුණා. Indian Airlines, SpiceJet, එතකොට Indigo, ඒ වගේ ඒවා ඔක්කොම මේ නැවතිලා තිබ්බ ඒවා ලංකාවේ. දැන් ඒක ඔක්කොම ආරම්භ වෙලා තිනවා. ඒ අතරතුරේදී පලාලි එයාපෝට් එක 12 මේ ලොන්ච් වෙනවා. ආය ඕපන් කරනවා. අපේ සවුත් ඉන්ඩියන් මාකට් එක හරි ඉම්පෝටන්ට්. අපි ඒ ටික කරගෙන යනවා. ඒ අතරතුරේදී අපි එහෙ ඉන්න මාධ්‍ය සමාගම් සමග කතා කරා. මාධ්‍යවලත් ඔය නිවුස් දාන එක ගහන්නේ ෆ්‍රී තමයි. ඒ වුණාට ඒක මාකට් කරන්න සල්ලි ගෙවන්න ඕනේ. ඒවට මිලියන් ගණන් ඩොලර් වියදම් කරන්න ඕනේ. ඒක මම හිතන්නේ ඔබතුමාලා දන්නවා very clearly. අපි දැන් අපි එංගලන්තේ අපේ WTM එකට ගියාම අපි CNN වෙන ඉන්ටර්නැෂනල් මාධ්‍ය ජාලා සමග මාකටිං ටීම් සමග සම්බන්ධ වෙලා අපි කෝ ඒගොල්ලොට අපිට ප්ලෑන් එකක් සලස් කරලා දෙන්නේ කොහොමද අපි ඊළඟ අවුරුද්දේ මේ ලංකාව රිවයිව් කරන්නේ කොහොමද කියන එක පොසිටිව් විදිහකට. අර ඇමතුමා කෝවගේ නෙගටිව් කියන එක පෙන්වන්න ලේසි, පොසිටිව් කියන එක පෙන්වන්න බෑ. ඔය නෙගටිව් කියන පෙන්වන කට්ටිය පොසිටිව් කරන්නත් එක්ස්පර්ට්ස්ලා. අපි ඉතින් ඕගොල්ලෝගේ කාර්යබාලයත් ඒක තමයි. අපි බලාපොරොත්තු වෙන ඒගොල්ලෝගේ ප්‍රොපෝසල්ස් ටික අරගෙන ඒ ටික කරන්න. ඒ වගේම මාකටිං පැත්තෙන් අපේ තියෙන්නේ රුපියල්. හැබැයි මගේ 99%ක්ම බජට් එක වියදම් කියන්නේ මාකට් කරන්න තියෙන්නේ වෙන රටවල් වල. අපිට ඉතින් ඒ අතරතුරේදී විදේශ විනිමය සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. අපි අපේ මේ ෂෝට් ටු මිඩ් ටර්ම් කැම්පේන් එකේ 2023 ප්ලෑන් එක දැන් හදාගෙන යනවා. දෙසැම්බර් 15 වෙනිදාට අපි ඇමතුමාට ඒක ඉදිරිපත් කරන්න වෙනවා. මගේ බෝඩ් එකත් සහ සභාපතිවරුන් දෙදෙනාත් සමග අපි ඒක ප්‍රසන්ට් කරලා අපි බලාපොරොත්තු වෙනවා ඕවර්ऑල් බ්ලැන්කට් අප්‍රූවල් එකක් ගන්න කැබිනට් එක මාර්ගෙන්. නැත්නම් අපි ප්‍රොජෙක්ට් බයි ප්‍රොජෙක්ට් යන්න ගියොත් ඒක පොඩ්ඩක් අමාරු වෙනවා. මොකද තියෙන රටේ තත්ත්වයන්. හැබැයි අපි මේක පොසිටිව් විදියට ඉදිරියට ගෙනියන්න අපි බලාපොරොත්තු වෙන. ඒ වගේම කියන්න ඕනේ ඇමතුමා කිව්වා වගේ
ශේත්‍රය තමයි සංචාරකයන් ගෙන්වීම තමයි අපේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එක තියාගෙන ඊටාම කෙටි කාලීන සොලියුෂන් එකක් ලබා ගන්න පුළුවන් ඉන්ස්ටන්ට් සොලියුෂන් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකට අපි ලොකු කාර්යභාරයක් කරන්න තියෙනවා. අපිට මාධ්‍යෙන් මම ලංකාවේ මාධ්‍යෙනුත් ඉල්ලන්නේ අපිට ඒ සපෝට් එක ඕනේ. අර පොසිටිව් මයින්ඩ්සෙට් එක හදන්න ඕනේ. මොකද අපි ගෙන්නන්නේ බාණ්ඩ නෙමෙයි අපි ගෙන්නන්නේ මිනිස්සුયો. ඒ මිනිස්සුයෝන්ව ගෙන්නන එකට ඇත්තට මේගොල්ලෝ ඔළුව හදන එක ලේසි නෑ. අපිට මේ ස්පෙයා පාර්ට්ස් දාලා ඔළුවල් හදන්න බෑ. ඒක හදන්න ඕනේ කොන්සෙප්ට් එකක් ක්‍රියේටිව් කොන්සෙප්ට් එකක් ක්‍රියේටිව් ස්ට්‍රැටජි එකක් තියෙන්න ඕනේ. ඒක දීර්ඝ කාලීනව ගෙනියන්න. අපි ඊළඟ අවුරුද්දේ අපි ලෝක හතර වටේ ග්ලෝබල් කැම්පේන් එකක් කරන්න යන්නේ. අපි ඒක ඩිස්කස් කරා ඉන්ටර්නලි ඇමතුමත් සමග අපි කී මාකට්ස් ලෝ හැංගින් ෆෘට්ස් ටික කියන්නේ ඉම්පෝටන්ට් මාකට් 10ක් අයිඩෙන්ටිෆයි කරලා තියෙනවා. ඉන්දියාව එතකොට රයිට් හරි මම මෙතන නවත්තන්න. හරි බොහොම ස්තුතියි. අපි ඊළඟට යමු වන්නේ Zoom තාක්ෂණය ඔස්සේ අපට ප්‍රශ්න යොමු වෙ තිබෙනවා. අසංකතපත්තු මුල් අවස්ථාව ඔබට. සුබෝදර්ශනක් කැමැතුමනේ. සර් ෆේල් කියාගෙන ආපු හරයන් ඇමතුමා 225ටම අද ආදර්ශයක් වුණා. ඔබතුමා 225ටම සමත් කියලා පෙන්වුවා. ඒක රටටත් සතුටක් අපටත් සතුටක් ඇමතුමනේ. ඇමතුමනේ සංචාරක කර්මාන්තය සම්බන්ධයෙන් ප්‍රශ්න 3ක් යොමු කරන්න බලාපොරොත්තු වෙනවා. පළවෙනි ප්‍රශ්නේ තමයි දැන් ශ්‍රී ලංකාවට ගුවන් යානයක් පැමිණීමේදී ගුවන් ප්‍රවේශ පත්‍ර ගාස්තුවට අමතරව මගියෙක් 22500ක් ගෙවිය යුතුයි. මේක සර්චාර්ජ් එකක්. මේ ගෙවන්නේ ඉන්ධන සර්චාර්ජ් එකක්. මෙවුවා ඔබතුමාලා ඉවත් කර යුතුයි. වැඩිපුර මුදලක් ගෙවලා කවුරුත් එන්න එහෙම බලාපොරොත්තු වෙන්නේ නැහැ රටට. අනිත් එක තමයි සංචාරක කර්මාන්තයට යොදවලා තිබෙන වාහන. දැන් අවුරුදු 2කමාරක් තිස්සේ ඉතා අබලන් තත්ත්වයේ පවතින්නේ. මේ වාහන පාවිච්චි වුන්නේ නැහැ. ධාවනය වුන්නේ නැහැ. නමුත් මේවලට ෂොකට් ෂෝපර් එහෙම සම්පූර්ණයෙන්ම ගෙවිලා. ඇත්ත තත්ත්වය මේ රටේ තත්ත්වය. මේ ෂොකට් ෂෝපර් දෙකක් දාගෙන වාහනයක් පාරට දානවා කියන්නේ 1,25,000ක් 1,50,000ක් විතර. ඉතින් සංචාරක ශේෂ්ත්‍රයටවත් අලුතෙන් වාහනයක් ගන්න හැකියාවක් තියෙනවා එමෙතුමා. තමාව නසංක අපි ප්‍රශ්නේ කෙටි කරගමු නේද? ඔව්. ප්‍රශ්නේ අවසන් ලංක. ඔබතුමාට අවස්ථාවක් තියෙනවා. රයිට්. නම් හිතනවා එක ප්‍රශ්නයක් ඇහුවේ ෆුවල් සර්චාර්ජ් එක පිළිබඳව. දෙවැනි ප්‍රශ්නේ ඇහුවේ වාහන සම්බන්ධයෙන්. සංචාරක කර්මාන්තය. මම විශේෂයෙන් දෙවැනිකෙන් පටන් ගන්නම්. ඊට පස්සේ ෆුවල් සර්චාර්ජ් එක ගැන මම තේරුම් ගන්නම්. ඇත්තටම මුලින්ම මේ ඉම්පෝර්ට් රිස්ට්‍රික්ෂන් එකක් තිබුණා මේ රටේ. ඇත්තටම පෞද්ගලික මාස තුනකට ඉස්සෙල්ලා අපි තාමත්ම අනවශ්‍ය ලෙස ඩොලරය බලෙන් හිර කරගෙන තිබීමෙන් සහ ඊට පස්සේ ඩොලරය අතහැරියට පස්සේ ලංකාවට ඇතිවෙච්ච ඉරණම තුල ලංකාවේ එදිනෙදා ජීවිතයේ ගෑස් සිලින්ඩරයක්වත් ගන්න බැරි, තෙල් ටිකක් ගහ ගන්න බැරි, විදුලිය ටිකක් උත්පාදනය කර ගන්න බැරි විශාල අමාරු තැනකට ආවා. දැන් අද ඊයේ දවසේ ඔබතුමාලා දකින්න ඇති නිවුස් එලර්ට් වලින් ආපුවම අපේ තියෙන උද්දමනයේ අඩුවීමේ විශාල ශීඝ්‍ර ක්‍රමවේදයකට යන භාවයක් පේනවා. මම ඔබතුමාත් එක්ක පිළිගන්නවා. මගේ වාහනයටත් ස්පෙයා පාර්ට් නැහැ. ඒක කියන්නේ සංචාරක පමණ නෙමෙයි අපි සියලු දෙනාම මේක රටක් හැටියට පොඩි අර ඉස්සර අපි පටි තද කරගන්නමු කිව්වේ. ඒ ඉස්සර පටි තද කරගැනීම නෙමෙයි මිදා පාර තමයි හරියට බෙල්ලටම පටිය වැදුනේ. තාල තද වුණා. තද කරගන්න ඕන. හැබැයි අපි ඔබතුමාලා විශ්වාස කරනෝනේ අපේ අමාත්‍යංශ වලට අවසර දීලා තිබුණා ඉම්පෝර්ට් කරන්න ඕන දෙයක් තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් අපේ අනුමැතිය යම් කිසි දෙයක් නිසා අපි සංචාරක ශේෂ්ත්‍රෙත් සමහර බස් රියදුරන්ගේ සංගමයේ බස් අයිතිකරුවන්ගේ සංගම් එක්ක නොයෙකුත් ආයතනත් එක්ක කතා කරලා සමහර මේ පාර්ට්ස් ගේන්න ඉම්පෝර්ට් කන්ට්‍රෝලර්ට අපේ රෙකමෙන්ඩේෂන් අපිට අරින්න පුළුවන්. ඒ ඇරීම තුල ඒව ගේම්ල තියෙයි. වගේ පුංචි අර ටයිට් කන්ට්‍රෝල් එකක් මේ පහුගිය කාලේ තිබුණා. ඒක තුල තමයි මං හිතන්නේ රට ආදායම් පොඩ්ඩක් ගෙන්නගෙන සංචාරකයන් ඩොලර් ටික ඇවිල්ලා විදේශ ප්‍රේෂණ මම දැක්ක ගිය මාසේ ඩොලර් මිලියන 359ක් එක මාසයක් තුල ඇවිත් තිබීම ඒ කියන්නේ හරියට බැලුවොත් එහෙම අවුරුද්දකට බැලුවොත් 5 බිලියන් විතර එකතු වෙනවා මේ විදේශ ප්‍රේෂණ වලින්. එතකොට ඉස්සර අපේ විදේශ රැකියා කරපු කට්ටිය දැම්මේ නැහැ. ඒ ප්‍රශ්නේ ලොකුවට තිබුණා. දැන් ඒක හරියනවා කියන්නේ අපේ හොඳම කාලෙකදී තිබ්බේ ඩොලර් බිලියන 7යි විදේශ ශ්‍රමිකයෝන්ගෙන් හම්බුණා. ඒක දැන්ට 5කට එනවා කියන්නේ සංචාරක ශේෂ්ත්‍රයක බිලියන 2කට එනවා කියන්නේ අපිට නැවතතාවක් ඔලු උස්සන්න පුළුවන්
පාරක් පේනවා කියන එක හොඳට පේන්න තියෙනවා. ඒ නිසා එතන තමයි ඒ අඩුපාඩු වනේ. හැබැයි මම විශ්වාස කරනවා අසංක අහපු ප්‍රශ්නෙට ඒක එන මාසෙ වෙනකොට ජනවාරි වෙනකොට මේ මුදල් ඒමත් එක්ක පුංචි පොඩ ලිහිල් වීමක් වෙයි. ඒක විය යුතුයි. ඉතින් සංචාර ක්ෂේත්‍රයේ විශේෂම තව ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපි දී ගාව තියෙන 2018 17 විතර ගෙනාවු වාහන. එතකොට ඒ වාහන දැන් සුද්දොන්ට පරණයි. හොඳ ක්වොලිටි සුද්දෝ ඇවිල්ලා ඉල්ලනවා නම් හොඳ වාහනයක් අපිට දැන් රටට ගෙන්නන්න බැති නිසා අපි පියවරක් අරගන්න උත්සාහ කරනවා ග්‍රීන් එනර්ජි වලට. ඒ කියන්නේ තනිකර ඉලෙක්ට්‍රික් වෙහිකල් සංචාරක ශේෂ්ත්‍රයට ගෙනල්ලා ඒ ප්‍රශ්නයත් මුහුණ දෙන්න අපි බලාපොරොත්තුවකින් කටයුතු කරනවා. අපේ සභාපතිතුමා ප්‍රියන්ත ප්‍රාන්තුමා ඒ සම්බන්ධයෙන් කටයුතු කරනවා. ෆුවල් සර්චාර්ජ් එකක් කියලා වෙනම රුපියල් 22000ක් ගන්නෙ නැහැ. සාමාන්‍යයෙන් එන්නේ එම්බාර්කේෂන් ටැක්ස් එක. මම හිතනවා මේකට උත්තර දෙන්න සුදුසුම පුද්ගලයා තමයි අපේ කස්ටම් එකේ හිටපු ඩීජී තුමා සහ ඉමිග්‍රේෂන් එක බාරව හිටපු කන්ට්‍රෝල් තුමා හිටපු චූලානන්ද හේරත්මතුමාට මේකට හරි උත්තරයක් විස්තරාත්මකව දෙන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. මට මගේ දැනුම හැටියට එහෙම සර්චාර්ජ් එකක් අය වෙන බවක් මම දන්නේ නැහැ. එහෙම එකක් වෙන්නේ නැහැ. අපි ලැබි එකක් මොනවාද එම්බාර්කේෂන් ලැබි එකක් මොකද්ද මේ වීසා ෆී එකයි එම්බාර්කේෂන් ලැබි එකයි තමයි අපි අය කිරීමක් කරන්නේ දැනට අය කරන්නේ. ඒ නිසා එවැනි සර්චාර්ජ් එකක් අය කිරීමක් වෙන්නේ නැහැ කියන එක තමයි මට ප්‍රකාශ කරන්න තියෙන්නේ. තවත් ප්‍රශ්නයක් යොමු වී තිබෙනවා ඇමරිතුමනි මේ ඔබතුමාට මේ මීගමුවේ පීෆා සෝන් එකේ තත්ත්වය මේ වන විට කොහොමද කියලා. දැනුත් මේ ඒවා තමයි බල ඉන්නේ මේ ෆෝන් එකේ. දැන් මේ ඒවල වෙන වැඩ කටයුතු ටික ඉතින් මම සතුටු වෙනවා. අපි ඒකේ උත්සාහ කරේ ඇත්තටම එකක් FIFA කියන්නේ ලෝකේ තියෙන ලොකුම ආයතනය. අපි ඕන එක සම්බන්ධ වුණා. උන් අපිට මේකට අවසරයක් දුන්නා. සාමාන්‍යයෙන් ලෝකේ FIFA සෝන් තියන්නේ ඒගොල්ලන්ගේ නම් ගහන්න. එහෙම අවසර දෙන්නේ නැහැ. ලංකාවේ සංචාරක කර්මාන්තය ප්‍රවර්ධනය කිරීම සඳහා වුන් අපිට යොදා ගන්නට අවස්ථාවක් දුන්නා. මේක අපි ඇත්තටම ටාගට් කරේ සුද්ධ පමණක් නෙමෙයි සංචාරක පමණක් නෙමෙයි ලෝකල් ටුවරිසම් වලටත් පොඩි පුනර්ජීවනයක් දෙන්න. ඒ කියන්නේ ඒ පළාතක් අරගෙන අපි මෙවැනිම දේවල් අර කිව්ව සංචාරක කලාපවල නොයෙකුත් කාලවලදී කරන්න බලාපොරොත්තු වෙනවා. FIFA සෝන් එකක් දෙසැම්බර් වල දාන්න හොඳම තැන තමයි මීගමු. මොකද මීගමු නත්තල් සමරන පිරිස ඉන්න පළාතක්. ඔවුන් මේ පැත්තේ කොහොමද ෆෙස්ටිවිටි වලට වැඩි හෝටල් ස්ට්‍රීට් එකක් තියෙනවා. අපිට මීගමුව කියන්නේ පරණ කාලේ තිබුණු සුද්දෝන්ගේ සංචාරක තීරුවක් ලුයිස් ප්ලේස් එක නැවත වතාවක් පුනර්ජීවනයක් දෙන්න තමයි අපි FIFA එක අරගෙන එතනට ගියේ. අද තමයි පළවෙනි දවස. ඒ කියන්නේ සම්පූර්ණ සංගීත ඒ වගේම ලයිව් ස්ක්‍රීනින් ඔක්කොම වෙන්නේ අද ඉඳන්. දැන් තමයි ලෝක කුසලානේ අර හීට් එක වැඩි වෙන්නේ. දැන් තමයි ප්‍රී ක්වාටර් ෆයිනල්ස් සෙමි ෆයිනල් ෆයිනල් එක දක්වා යන්නේ. අද හෙට අනිද්දා කියන්නේ වීකෙන්ඩ්ස් වල බෑන්ඩ් එකක් ගහනවා. ඒ වගේම ඒ මීගමුවේ තියෙන හෝටල් වලින් කෑම එතනදි සපයනවා. නොයෙකුත් විනෝදාංශ තියෙනවා. ඉතින් මේක තමයි අපේ අදහස. ඒ වගේම දැන්ට දන්න විදිහට මාලදිවයිනේ ලොකු කණ්ඩායමක් 10 වෙනිදාන් පස්සේ 500කට අධික ප්‍රමාණයක් බුකින් එකක් එමින් පවතිනවා. ඒ වගේම හෝටල් වල ගත්තම වීකෙන්ඩ්ස් වල ඒ අපි දීපු හෝටල් එකම හෝටල් එකවත් කාමරයක් ගන්න බෑ. ඒ නිසා මම හිතනවා ලෝකල් ටුවරිස්ට් අපි දැන් අද ඉඳන් ගියාට පස්සේ බලන්න ඕනේ කොහොමද ඉන්නේ කියලා. ඉතින් සංචාරකයෝ කියන්නේ සුද්ධම නෙමෙයි. සංචාරකයෝ කියන්නේ දේශීය සංචාරකයොත් සංචාරකයෝ. ඒ නිසා අපි විශ්වාස කරනවා මේක පොඩි අලුත් දෙයක්. ඒක හොඳට යයි කියලා විශ්වාස කරනවා. ඊළඟට සූම් තාක්ෂණය ඔස්සේ අවස්ථාව අසිනි ඒකනායක. අයිබා නමතුමා මේ ඊයේ දිනේදී අහන්න ලැබුණනේ සංචාරක කලාප දෙකකට විදුලිය විසන්ධි කිරීම සම්බන්ධයෙන් ලිහිල් කිරීමක් ගැන. එතකොට මේ වෙනකොට අනිත් සංචාරක කලාප සම්බන්ධයෙන්ුත් ඒ වගේ අවධානය යොමු වෙලා තියෙනවද? දීර්ඝ විදුලි කප්පාදුවක් සම්බන්ධයෙන් සාකච්ඡා වෙන නිසා මේක ඉදිරියේදී බලපෑමක් ඇති වෙයිද කියන එක දැනගන්න කැමතියි. නෑ මම අර මුලින්ම කිව්වා වගේ ඉස්ලාම ස්තුතිවන්ත වෙනවනේ විදුලි බල ශක්තිය අමාත්‍යවරයා අපිත් එක්ක කරපු සාකච්ඡා තුමා තාමත්ම සුබවාදී ලෙස දැක්කා. මේක සංචාරක කලාප දෙකකට පමණක් සීමා වෙන්නේ නැහැ. ඇත්තටම ගැසට් එක තියෙන්නේ කලාප 14ක් එතනදී අයිති වෙනවා. ඒ 14 අර ඒකේ දැම්මේ දකුණු සහ ඇල්ල කියන කලාපෙ. දකුණ කිව්වම අපි කලාප දිහා බැලුවොත් බෙන්තොට ඉඳන්
බෙන්තොට හික්කඩුව උණවටුන ඒ මිරිස්ස ඒ කියන්නේ ඔක්කොම කලාප. ඒ නිසා විශාල ප්‍රමාණයක් එතනදී එකතු වෙනවා. මම දන්න තරමින් මේක ඇත්තටම සංචාරකයන්ගේ සීසන් එක තුල නොකර ඉන්න තමයි එතුමාගේ අවධානය තියෙන්නේ. ඉතින් අපි විශ්වාස කරන දිගටම ඒක කන්ටිනියු වෙයි කියලා. මොකද ජනවාරි පෙබ්‍රවාරි කියන්නේ සංචාරක අපේ සීසන් එක. සීසන් එක තුලට ක්‍රියාත්මක වෙයි. ඒ වගේම එකුත් එතුමන්ගේ අමාත්‍යංශ පැත්තක එතුමන්ලා වෙනමත් වැඩපිළිවෙළවල් කරගෙන යනවා සමස්ත රටේ විදුලි ජරණය සම්බන්ධයෙන්. ඉතින් ඒවත් එක්ක එන අවුරුද්දේ සුබදායි දෙයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් වෙයි කියලා මට ලොකු විශ්වාසයක් තියෙනවා. ඊළඟ අවස්ථාව අමල් ජයසිංහ සූම් තාක්ෂණය ඔස්සේ. Hi, Mohammed Suri. Actually, the question to the minister, could you give us some sense of the expectation for this year, and what are your projections for tourism arrivals in 2023? And perhaps a third question, Minister, is although a lot of efforts are made to attract the tourists, we noticed that at the Bandaranaike International Airport, there is tremendous congestion now, partly because of the construction that was started and now abandoned. So how are you going to address this bottleneck at the international airport? Thank you. Correct. Thank you, Amal. Thank you. It's a very good question. I believe one of the big issues that we are having is the congestion at the airports, and which is I'm also very bothered about. So as a remedy on a short term, what we have done is we've spoken with the civil aviation minister, and we have tried to move the charter operations to Matala airport. If the charter operations can be moved there, and we can give better landing fees as well, that will attract more airlines, and it has been very positive. We've discussed this in the cabinet. So when you come to the numbers, as I told, it's all about the positive mindset and the mind frame that we have to build, and continuously increasing the seat capacities. That's one of the ways we are looking at it, and I believe until May, June, I think most of these aircrafts, that is Azure, as well as Aeroflot, Swissair, Air France, all of them are going to fly into Sri Lanka on the season. So which we can see that there will be a steady amount of tourists coming into Sri Lanka. So we just have to better it, do better, get more airlines, and even if you see Emirates, which had only one aircraft flying into Sri Lanka, because that is the most amount of tourists that can be connected through the hub of Dubai and Qatar, have increased their frequencies. So Emirates have gone up to 3 aircrafts a day, and so has Qatar Airways. So I believe after the 18th of December, they will even add another one more aircraft, which becomes 4 aircrafts from each airline, which will be phenomenal for us. And I think that will be the way to start promoting and getting the numbers coming in. And also there is Fly Dubai, which is another low-cost airline, which is flying into Sri Lanka about 2 to 3 times a day, which will definitely increase our capacities. So we're looking at that, offering new packages and doing some promotions on new areas, new destinations is what we have planned. මීළඟ අවස්ථාව උදිත ඔබට සූම් තාක්ෂණය ඔස්සේ. Thank you so much. Minister, this is just following up on Amal's question. You have said at various times that you're looking at, possibly about 850,000 arrivals, 1 billion revenue for the winter season. Is that still your target? And what are the targets for 2023? And a third question, if I may, please, just to ask, there's been an uptick in Russian tourists to Sri Lanka, right? They make up about 24% of total arrivals now. So is that also going to be the focus moving forward in 2023? Because we heard from another official saying they're going to target 10 countries. So can you please elaborate a little bit on those plans? Thank you. Thank you. Thank you for the question. So yes, to answer your first question, our numbers. I would have wanted to see 1 million, but then we realized we won't be able to reach 1 million when we figured, because the September, August, end September, October, and till end of November, it's more or less, or the mid of November is the low season. And we figured that it was not really picking up as much as we expected. But then we realized
I mean, just because we do a campaign 2-3 months ago, people won't just get on a plane and come on to Sri Lanka. It takes a bit of time. So that's why we realized that January and February started to really see the bookings coming in well. So 2023, my target would be, I want to set a realistic target, looking at about 1.5 million tourists. But our real focus will be 2024, where we are going to upmarket plus the numbers, which we will try to create up to 3 million. And it's possible because now we are looking at different ferry services operating to Sri Lanka, different trails on Ramayana, going into India a bit more aggressively. So we believe we can really reach there when everything becomes positive. With regards to this year, I think if we can end up at 750,000, which I'm quite hopeful we can within this month, starting from the 1st of December, which is today, I believe I will be a very happy man, and we will all be very happy on a very short time to achieve that target. දැන් මෙම ස්ථානයට පැමිණ සිටින මාධ්‍යවේදී ඔබට අවස්ථාව තිබෙනවා ප්‍රශ්න යොමු කරන්නට. Minister, what aspects of Sri Lanka are you targeting to bring in tourists and foreign exchange? What aspects of Sri Lanka are you targeting to bring in tourists and foreign exchange? Okay. You are referring to the different aspects, right? Yes, yes. Okay. We are promoting Sri Lanka under about 14 to 15 different themes, like wildlife, heritage, culture, like that sea, sun and sand, sports, as I said earlier, wellness tourism, and things like that. So what we do is we look at the generating markets and where are the tourists going, what are the products they are after, where can we offer those products in Sri Lanka. So it's aligning the demand with the supply, even in developing the destination, as well as from a target marketing perspective. Then we are quite confident that we are capturing a market segment that is really interested in Sri Lanka and in our Sri Lankan products. Also, as you quite well know, in Europe was our traditional generating markets. But unfortunately, in the recent past, UK, Germany, France, they are having their own problems. So there are certain limitations on outbound tourism from those markets. Also, if we look at outbound tourism, how fast it has picked up post-COVID, if we compare global tourist movements in 2019 with the current, the recovery rate globally has been 65%. But when you look at the South Asian region, the region has not revived that fast. The region has revived only at a rate of about 25-26%. When we compare Sri Lanka's performance, yes, we can be happy. We are above average of the region's recovery rate. That's not good enough for us. That's why we are going all out to get more tourists, because we have to fill 46,000 hotel rooms in Sri Lanka, the number of rooms which are in operation right now. So as the minister said, we will be targeting 1.5 million under different themes to come into Sri Lanka. There are certain markets which are not open as yet. Hopefully, China should open up shortly, which is capable of generating about 350,000 tourists. Minister, so what we decided when we took over was we don't want Sri Lanka to be a bucket list travel country, just like to be another Malaysia or a Singapore or a Thailand, where just for the sake of going there. We need to build a relationship with the visitor, that to come back again, that the part of their lives they leave back. So we've come up with some good projects like Pico Trails, which was funded program by the UN, European Union, and that's already completed. So these are new things that we are hoping to include and take further up and make sure that the repeaters keep coming into Sri Lanka.
Hello, this is Sulochana from Ceylon Today newspaper, Mr. Minister. My first question is, I have three actually. Well, we came to know about Sri Lankan Airlines. There is some turbulence there where we hear that about 30 pilots are already resigned. Actually, it may not directly be a question to you, but it impacts the tourism industry. What sort of a reaction do you have about that? And also about the hotel schools. I basically know that the hotel schools are actually thriving. They are actually a lot of young people trying to get into hotel school and get themselves trained. But these people are actually training to get overseas jobs, not to work in Sri Lanka. So their service providers in Sri Lanka in the tourism industry is very below par, I would say. And how are you going to mitigate that problem? Then to SLPB, managing director, I think. What I wanted to say is that this year in the beginning, I remember writing about no funds for you all to promote Sri Lanka in overseas destination, wherever you want to, like in Japan, Germany, and India, and you had no money for it. Have you now sort of, how are you going to mitigate that problem? Because I just wanted to know what's the budget allocation for you all to take this to a next level in the next year. Thank you. I will basically answer the first two questions and I'll just let them add up to it as well. With regards to Sri Lankan Airlines, this is one of the reasons why I did not take civil aviation ministry. Because it's a complicated subject when it comes to Sri Lankan Airlines at this moment. As you know, one of the main reasons of our economic collapsing is also the money that we have invested, spent continuously on Sri Lankan Airlines and probably mismanaging the entire whole operation. All political parties responsible for it, I would definitely say. So I do not want to go any more on that Sri Lankan matter, but I hope the government of Sri Lanka will find a solution for Sri Lankan Airlines, because that is our pride and there's quite a loads of young Sri Lankans working in it. So we need to strike something very balanced for the government as well as for those employees in there. When it comes to the hotel school, I'll answer very briefly on that. What I realized is, yes, there is a short-term problem, but if you look at it, there are two ways to look at it. When they go abroad, you still get the foreign remittances, and they get trained. And after about a couple of years, they come back. And this was a short-term measure for lots of people going abroad at a short term, because we collapsed, the country collapsed, and they needed money. And I thought it was a good way to look at it. It's a catch-22 situation, but then again, they also get the much exposure that they need, that they would have never got in Sri Lanka. So what we are doing is, the industry is not that worried about some staff going in, because they maintained a good balance. When we spoke to a few of the top hoteliers, they managed it, but we are also looking into it, and Shiranta would be able to answer this very well after I make a small note on the promotional bureau funding. Also, the problem was not on the funding. The problem was the forex. But if you're going to do a program as WTM, how do you send the money? That was the issue, because even for us, we could not overrule the decision that was taken by the government. So that was the issue, and I think Sri Lanka Promotional Bureau, even for next year, has a very good calendar of events and promotional activities. But still, we need approval to go into the central bank and as well as the finance ministry to seek the forex approval. That was the issue. I'll let them answer also on these two questions on a quick answer. Right. So speaking of how we retain the students, we have little control on that, because one has the freedom to decide to pursue a career abroad or remain in Sri Lanka. Having said that, I firmly believe, speaking of the hotels school, the colleges we run across Sri Lanka, as these courses are subsidized, I believe they also must have a sense of belonging and giving back to the country. Because if you compare the fees we charge against the private universities, it's next to nothing.
So having said that, we are looking at how we can retain these students to support and contribute to tourism in Sri Lanka before they embark on a foreign venture. As Minister said, we all agree we need the Forex to come in. So right now we have 3 batches of interns, 2 in Doha and 1 in Oman, Shangri-La, doing their interns. So after the interns, when they come back with much more exposure, international experience to continue their studies. And we have taken decisions during our last board meeting to see how we can retain the students, not only from going abroad, but also to ensure that they follow the entire course. Because we have a 3-year management course, and we find some students completing the first and the second and then exiting the course. I mean, this deprives another student who wanted the entire 3-year program. So we will take decisions to ensure that every student who enrolls completes the 3 years and then also supports, gives back something to the country for a minimum of 3 years before they embark. Thank you. දැන් මේ වෙලාවේ තියෙන සංචාරක තේමා පාඨය තමයි සෝ ශ්‍රී ලංකා කියන එක. නමුත් කලින් තිබ්බ අපිට මතකයි බොන්ඩ් ඔෆ් ඒෂියා තිබුණා, ලෑන්ඩ් ලයික් නෝ අද තිබුණා, ඉන්දියාවේ තියෙනවා ඉන්ක්‍රෙඩිබල් ඉන්දියා කියලා වගේ තිබුණා. නමුත් මේ සෝ ශ්‍රී ලංකා කියන එක කර්මාන්තයේ ඉන්න බොහෝ දෙනෙක් කියනවා කිසිම හැඟීමක් නැහැ, කිසිම දැනෙන්නේ නැහැ, මටත් කිසිම දැනීමක් නැහැ, සෝ වත් කිව්වා වගේ තමයි. ඉතින් ඒ නිසා මේ තේමා පාඨය අපේ පුද්ගලික අදහස් අනුවනේ කර්මාන්තයත් එක්කත් සාකච්ඡා කළා ශ්‍රී ලංකාව හරියට මාකට් කරන්න පුළුවන් හොඳ තේමාවක් සංචාරක කර්මාන්තය සඳහා යොදා ගන්න බලාපොරොත්තු වෙනවා. මම ඊටාම කාලේ වේලාව සලකලා ඉතුරු ප්‍රශ්න දෙයක් අහනවා. චීනයේ තමයි ලොකුම සංචාරක වෙළඳපොළ. ඒ ගැන ඔබතුමාලා වචනයක්වත් කතා කරේ නැහැ. චීන සංචාරකය ආකර්ෂණය කරගන්න තියෙන සැලසුම් මොනවද? ඊළඟට ඔබතුමාලා ප්‍රකාශ කළා කෙටි මැදි සහ දිගු කාලීන සැලසුම් ගැන. මේ මෙතුමා ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්තයා සඳහන් කරා වසර 10ක සැලසුමක් ගැන. ඒවා සකස් කරේ කර්මාන්තයත් සමග සාකච්ඡා කරලා කන්සල්ට් කරලා ඒ විදිහේ ක්‍රියාවලියකින්ද ඒ ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න. විශේෂයෙන්ම ඔබතුමාත් එක්ක මාත් එකයි සෝ ශ්‍රී ලංකා කියන එක නම් වදින්නේ. ඒ වුණාට ඒක මට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මොකද ඒක වෙනම ආයතනයකින් ඒගොල්ලන් contractual obligation එකක් තියෙනවා. ඒ කියපු නාමය ඒ අවුරුදු ප්‍රමාණයට පාවිච්චි කරන්න. ඒ නිසා තමයි ඒක ඇතුලෙන් තියවිලා මම අර #visit sri lanka කියලා ගුස්සන් යන්නේ. අඩුම ගානේ ඒක පොඩ්ඩක් ඩිරෙක්ට් වදින නිසා. දැන් සෝ ශ්‍රී ලංකා කියන්නේ අර අපි වගේ කතා කරද්දී හරි ශ්‍රී ලංකන් වගේනේ කියලා ගතියට මේක සුද්දට වදින්නේ. මම දන්නේ කොහොම තේරුණාද කියලා. ඒ ඉතින් සන්නාම නාම කරන ඔය ලොකු ප්‍රධාන ආයතන අතරේ මම දැන් ටෙන්ඩර් එකක් කරලා ඒ සියලු දේ කරලා ඒගොල්ලන් ප්‍රසන්ට් කරලා ඒ වෙලාවෙ හිටපු ඒ නිලධාරි සහ අමාත්‍යවරු සහ ඒ කණ්ඩායම ගත්ත තීන්දුවක් වෙන්න ඕනි කියලා මම විශ්වාස කරන්නේ. හැබැයි ඒක අපිට වෙනස් කරන්න තව ටික කාලයක් යයි. ඒ කියන්නේ අවුරුදු 3ක් කාලයක් ඒකට දුන්නාම ඒ 3 ඒකේ තියන්න ඕනේ. ඒක එකෙන් බැහැර වෙන්න බෑ. ඒ නිසා තමයි අපිට සමහර තැන්වල ඒක යූස් කරන්න වෙන්නේ. ඒක ඇග්‍රීමන්ට් එකේ කොන්ට්‍රැක්ට් එකේ තියෙන හේතුවක් නිසා. චීනය ගැන ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්තයා ඉංග්‍රීසියෙන් කියනකොට ඒක ගැන කිව්වා අපි චීනේ තාම ඇරලා නැහැ. චීනය පිළිබඳ ලොකු විශාල අවධානයක අපි ඉන්නේ. අපි සසනවා චයිනීස් ටූරිස්ට්ලාගෙන් ලංකාව ෆ්ලඩ් කරන්නත් අපිට පුළුවන් වෙයි. ඒ ගැන ලොකු පැහැදීමක් අපි ගන්න තියෙනවා. අපි ගැන ප්ලෑනින් කරලා තියෙනවා. ඒ වගේම අපි හිත රෝඩ් ෂෝස් කීපයකට සූදානම් වෙමින් පවතින අවුරුද්දේදී. ඒ නිසා චීනය කියන්නේත් අපි බලන එක මාකට් එකක්. ඇත්තටම ජපානයත් එක්ක ඊයේ අපි ලොකු කණ්ඩායමක් එක්ක සාකච්ඡා කරා. නියෝජ්‍ය ඔවුන්ගේ ambassador ඇවිල්ලා ඩිපියුටි ambassador ඇවිත් හිටියා. ඔවුන් බොහොම කීන් ජපාන් ටූරිස්ට්ලාත් බුද්ධහමත් එක්ක සම්බන්ධ වෙච්ච සංචාරක අලුත් වැඩපිළිවෙලක් නිර්මාණය කරන්නක ජපාන් සංචාරකයෝ හොඳට වියදම් කරනවා. ඒ නිසා ජපාන් භාෂාව තියෙන දන්න ගයිඩ්ස් ඒ සියලු දේ අපි ගාවේ ඒ පහසුකම තියෙනවා. ඒ නිසා ඒකත් චීනයත් එක්ක බලපුවම අපිට ලොකු තැනකට යන්න පුළුවන් කියලා විශ්වාස කරනවා. මුතුමා අවසානයේ ආපු ප්‍රශ්නේ දැන් අපේ ඉන්න ටුවරිස්ට් ඇඩ්වයිසරි කමිටි එකක්. ඊට අමතරව හැම ආයතනවල බෝඩ් එකක් ඉන්නවා. ඔවුන් අතරේ බ්‍රේන්ස්ටෝමින් සෙෂන්ස් තියලා තමයි මේකේ අවුරුදු 10ක සැලැස්ම ගන්න. ඒ වගේම ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්තයාට ඔක පොඩ්ඩක් දීර්ඝ කරලා කියන්න පුළුවන්. හරියටම එතුමා ඇයි මේ ඒ වගේම ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්තයා ගැන යමක් කියන්න ඕනේ. එතුමා තමයි බංග්ලාදේශ ටුවරිසම් වලට
බ්ලූප්‍රින්ට් එක හදපු කෙනා. තුමා ලොකු කාලයක් ඒ බංග්ලාදේශ වල හිටියේ. තුමාගේ අධ්‍යාපන බෑග්ග්‍රවුන්ඩ් එකත් එංගලන්තේ ගිහිල්ලා සම්පූර්ණ සංචාරක ශාස්ත්‍රය සහ මේ ප්ලෑනින් කරපු ඒව සම්බන්ධව තමයි එතුමාට තියෙන්නේ. එතුමා ඊටු එකේ පොඩ්ඩක් උත්තරේ දෙයි ඉතින්. ඇත්තටම අපි 10 year master plan එක හදන්න පටන් ගන්නේ 2023. දැනට අපි tourism policy එක කරලා තියෙනවා. ඒ වගේම 2025 දක්වා යනකන් strategic plan එකක් තියෙනවා. දැන් tourism master plan එක කියන එකේ පසුබිම වෙන්නේ tourism policy එකයි strategic plan එකයි පසුබිමක් හැටියට අරගෙන තමයි අපි 10 year plan එකට යන්නේ. ඒක කෙටි කාලීන, මධ්‍යම කාලීන සහ දිගු කාලීන යන වශයෙන් කොටස් තුනකට වෙන් කරලා යන්නේ. stakeholder consultation කියන එක හුඟක්ම important aspect එකක්. අපි 2023 මේක පටන් ගත්තම stakeholdersලත් එක්කත් මේ සම්බන්ධයෙන් කතා කරලා ඔවුන්ගේ දැනුමත් අරගෙන තමයි මේක ඉදිරියට දියුණු කරගෙන යන්නේ. දැනට අපි යන්නේ 2025 වෙනකන් තියෙන strategic plan එකේ අනුවට තමයි ක්‍රියා කරගෙන යන්නේ. අපි හිතුවට වඩා කාලය ගත වුණා. මා අවසාන වශයෙන් යොමු වන්නේ චූලානන්ද පෙරේරා මහතාට ලේකම්තුමා වෙත. ඔබතුමන්ගේ අවසාන චරිතය ප්‍රධාන ගණන් දීමේ නිලධාරියා. මේ කතා කරපු සැලසුම් මේ සියල්ල ඔබතුමාගේ පිට පැටවෙන අවසානයේ මොකද හිතන්නේ? ප්‍රථමයෙන්ම මේක අවසාන වෙන අවස්ථාවේ ඉඳලා හැමදෙනාට විශ්වාසවන්ත වෙනවා මේ මාධ්‍ය සාකච්ඡාවට අපි කැඳවීම පිළිබඳව. අපි සංචාරක ව්‍යාපාරයේ පිළිබඳව ඉතාමත්ම සරල පියවර 4කින් කතා කරමු. විවිධ රටවලින් අපි හිතපු නැති රටවලින් ගෙන්නන්න තියෙන සෑම රටකින්ම අපි ලංකාවට සංචාරකයෝ ගෙන්න ගන්නට ඕනේ. ඒකට අපි පැහැදිලි අවධානයෙන් ඉන්නවා. දෙවෙනියට ඒ සඳහා ලංකාවේ ගොඩාක් ක්‍රියාකාරකම් අවශ්‍ය වෙනවා. ලංකාවේ ස්වභාව සෞන්දර්යය ගත්තම දේශගුණික සාධක, දර්ශනීය ස්ථාන, වන සම්පත, ඊට පස්සේ ශාක ප්‍රජාව, අනිත් පැත්තේ සත්ත්ව ප්‍රජාව කියන මේවා ටික ගත්තම ලෝකයේ සෑම රටකටම වඩා විවිධාකාර වෙනසක් දක්වන ලස්සනීය ස්වභාවික සෞන්දර්ය දායාදයක් තියෙනවා. මේ පැත්තෙන් අනිත් පැත්තෙන් ගත්තම මිනිසා විසින් සකස් කරන ඒවා ගත්තම අපේ තියෙන සංස්කෘතිය, අපේ විදියේ ඉතිහාසය සහ පුරාවිද්‍යාව, අනිත් පැත්තෙන් ගත්තම අපේ ආගන්තුක සත්කාර සහ දේශීය වෛද්‍ය විද්‍යාව, අපේ ආගමික ස්වරූපයේ ඒ කියන්නේ ආධ්‍යාත්මික තත්ත්වයන්, අනිත් පැත්තෙන් කලා ශිල්ප. එතකොට මේ ටික තමයි ඕනෑම රටක සංචාරක ව්‍යාපාරය සඳහා අවතීර්ණ කරගන්න සාධක. එතකොට මේ හැමදේම අපේ රටේ තියෙනවා. එතකොට මේක අපි අවබෝධ කරගෙන තියෙනවා. එතකොට මේ සියලුම දේවල් එන සංචාරකයන්ට දෙන්න නම්, එන සංචාරකයන්ට විනෝද වෙන්න, වින්දනය කරන්න අවස්ථාව දෙන්න නම් අපි ගාව තියෙන්න ඕනි ඉතාම හොඳ වැඩපිළිවෙලක්. ඒ වැඩපිළිවෙල සංචාරක අමාත්‍යාංශය හෝ ඒ සංචාරක අමාත්‍යාංශය අනුබද්ධ අනිකුත් ආයතන පමණක් නොකර අපි අත්වල බොහෝම විවෘත කරලා සෑම ආයතනයකටම ඉල්ලීමක් කරලා තියෙනවා සංචාරක ව්‍යාපාර පටන් ගන්න. වන සම්පත් දෙපාර්තමේන්තුව අමාත්‍යාංශයට කියලා තියෙනවා වනය සම්බන්ධ කරගෙන සංචාරක ව්‍යාපාර ආරම්භ කරන්න. දුම්රිය දෙපාර්තමේන්තුවට කියලා තියෙනවා දුම්රිය සම්බන්ධ කරගෙන දුම්රිය සම්බන්ධ සංචාරක ව්‍යාපාර ආරම්භ කරන්න. වන සම්පත් වන ජීවි අමාත්‍යාංශයට කියලා තියෙනවා ඔබතුමාලා ආරම්භ කරන්න සංචාරක ව්‍යාපාරයේ අපේ තියෙන සියලුම විශේෂඥතාවය ප්‍රචාරණය අපි ලබා දෙන්න. ඊළඟට ආකියොලොජි, පුරාවිද්‍යාව, සංස්කෘතික මධ්‍යස්ථාන බිහි කිරීම මේවා පිළිබඳ සම්පූර්ණම ක්‍රමවේදය ඒ අයට පූර්ණම මේක අල්ලගෙන ඉන්නේ නැතුව අවස්ථාව දීලා තිබෙනවා. ඒ අවස්ථාව දීම සඳහා මේ වාර අයවැයේදී ගරු අමාත්‍යතුමා යෝජනා කරන ප්‍රධානතම යෝජනාව තමයි ඉන්ටර්මිනිස්ට්‍රියල් සංචාරක කර්මාන්තය සඳහා අන්තර් අමාත්‍යාංශ කමිටුවක් පිහිටවීම. මේ අදාළ සියලුම ආයතන සියලුම අමාත්‍යාංශ වලින් නියෝජිතයන් සම්බන්ධ කරගෙන අන්තර් අමාත්‍යාංශීය ක්‍රියාකාරී කමිටුවක් පිහිටවීම. එතකොට මේ සියලුම ශ්‍රේෂ්ඨයන් මම ඉස්සල්ලා කතා කරපු මිනිසා විසින් නිර්මාණිත සහ ස්වභාව ධර්මයේ දායාද ලැබු මේ සියලුම කර්තව්‍යයන් ඒ අමාත්‍යාංශ මගින් කරන්නට සංචාරක අමාත්‍යාංශයේ තියෙන විශේෂඥතාවයත් ප්‍රචාරණ සහයෝගයක් ලබා දීම සඳහා මේ කමිටුව විසින් ක්‍රියා කරනවා ඇති. එතකොට ඒ සඳහා අපිට මනා ක්‍රමවේදයක් අවශ්‍යයි. ඒක අපි ක්‍රම 4කින් අපි සංකල්පකින් හඳුනගෙන තියෙනවා. එකක් තමයි සමස්ත සංචාරක ක්‍රියාවලියම තාක්ෂණික වශයෙන් වෙන්නට ඕනේ.
ටෙක්නිකල් ඉක්මන්ට් එකක් ඕනි මේ සමස්ත ක්‍රියාවලිය සඳහාම. ඒක තමයි ගරු ඇමතිතුමා කිව්වේ අපි ඇප් එකක් හඳුන්වලා දෙනවා ටුවරිසම් ඇප් එකක්. ඒ වගේම සෑම ඒ කියන්නේ ටුවරිසම් ඇප් එකේදී ලංකාවට ටුවරිස් කෙනෙක් එන්න පෙර ආතුව එයාට පුළුවනි ලංකාවේ තියෙන සියලුම දර්ශනීය ස්ථාන සියලුම අවස්ථාවන් සියලුම ක්‍රියාකාරකම් බලන්න. එයා ගාව අතේ තියෙන මුදලට එයා ගත කරන්න යන කාලයට අනුගතව එයාට පුළුවනි අනිවාර්යයෙන්ම එයාගේ සැලසුම එයාටම හදාගන්න. ලංකාවට ආවම එයාට පුළුවනි තමන්ගේ තමන් ළඟ ඉන්න ගයිඩ් කෙනෙක් බවට පත් කරගන්න. මේ ඇප් එක හරහා ලංකාවේ සියලුම දේවල් සංචාරක පොලිසිය සම්බන්ධ වෙනවා, සංචාරකයාගේ ආරක්ෂාව අපි ලබා දෙනවා, සංචාරකයාගේ සංචාරකයාට අවශ්‍ය සියලුම එයාට ඕනි කියන සියලුම තොරතුරු ලබා දෙනවා. එතකොට තාක්ෂණික දියුණුවක් මේ වගේ අවශ්‍ය වෙනවා. දෙවෙනියට මේ තාක්ෂණික දියුණුවටම ලංකාවේ පිළිබඳව ලෝකයට අවතීර්ණ කරන්න මේ සංචාරක ව්‍යාපාරය පිළිබඳව අවතීර්ණ කරන්න ඩිජිටල් තාක්ෂණය ඔස්සේ ඒ වගේම සෝෂල් මීඩියා ඔස්සේ නවතාවකින් උත්තර ප්‍රචාරණ කටයුතු ගෙන යාම සඳහා ශාක්ෂණීය දියුණුව අපි මේ වර සැලසුම් කරනවා මේ සියලුම සැලසුම් ඔස්සේ. දෙවෙනි එක තමයි ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් කියන එක අපරිවිහ පහසුකම්. මේ සංචාරක ස්ථාන තිබුණට මදි සංචාරකයන්ට අනිවාර්යයෙන්ම ඒවා නැරඹීම සඳහා ඒ අවශ්‍ය පහසුකම ලබා දිය යුතුයි. ඒක තමුන්නාන්සලා කවුරුත් කතා කරන දෙයක්. ඒ නිසා තමයි පළාත් 9ට 9ක් හැටියට හඳුනාගෙන තිබෙනවා ස්ථාවර සංචාරක ස්ථාන. එකක් තමයි සීගිරිය. සීගිරිය මොනතරම් ලෝක පූජිත ස්ථානයක් වුණත් අපි තාම ලෝකයට හරියට විවර කරේ නැහැ. සීගිරිය තියෙන විභූතිය අභිමානය අපි ලෝකයට විවර කරා කියලා මම හිතන්නේ. ඒ නිසා මෙවර ආසියානු සංවර්ධන බැංකුව තාමත්ම කැමැත්තෙන් එකඟ වෙලා තියෙනවා සීගිරිය හා සීගිරිය වටා තියෙන රාමකැලේ, පිදුරංගල, කළු දියපගුණ ආදී ස්ථානත් සමගම සීගිරිය කියන සංකල්පය ලෝට ගෙන යාම සඳහා විශාල සංචාරකයට පහසු වෙන මධ්‍යස්ථානයකට සංවර්ධන කරන්න. ඒ වගේම පානම ඒ වගේම වෙර වයඹ තියෙන්නේ මොකද්ද මේ බීච් ගඟේ වාඩිය මේ වෙනුවෙන් සංවර්ධනය කරගෙන යනවා. එතකොට ඒ වගේ අපරිවිය පහසුකම් නිර්මාණය කිරීම අපි කටයුතු කරගෙන යනවා. ඇල්ල ප්‍රදේශයේ තියෙන විවිධ සංචාරක ස්ථාන මේ වෙනකොට සංචාරක ආකර්ෂණීය ස්ථාන 5000ක් පමණ හඳුනාගෙන තියෙනවා මේ ක්‍රියාවලිය සඳහා දීමට. ඒ වගේම අර මම ඉස්සෙල්ලා කතා කරපු ඇප් එකට මේ වෙන විට වීඩියෝ පට 293ක් සකස් කරලා අවසానයි. ඡායාරූප ඒත් 5000 ගණනක් සකස් කළා 2200 ගණනක් සකස් කළා අවසానයි. එතකොට මේ විදිහට තමයි තාක්ෂණික වශයෙන් ඊළඟට ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ඩෙවලොප්මන්ට් තුන්වෙනි එක ප්‍රොසෙස් එක ඩෙවලොප් කරන එක. සංචාරක ව්‍යාපාරයේදී සංචාරකයා එනකොට වීසා එක ලබා ගැනීම, එයාපෝට් එකට ආවම ඊටම පහසුවෙන් එයාට ලංකාවට පැමිණීමට අවස්ථාව ලබා දීම, ඇතුළත එයාට අවශ්‍ය පහසුකම් වලදී ප්‍රොසෙස් එක සරල කිරීම විනිවිද පේන ඒ ක්‍රමවේදය නිර්මාණය කරනවා. එතකොට අපි තාක්ෂණික දියුණුව, ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ඩෙවලොප්මන්ට් එක, අනිත් පැත්තෙන් ප්‍රොසෙස් ඉම්ප්‍රූව්මන්ට් එක, තුන්වෙනියට ඔය අපි කතා කරපු ස්කිල් ඩෙවලොප්මන්ට් එක. ස්කිල් ඩෙවලොප්මන්ට් කියලා කිව්වේ සංචාරක ව්‍යාපාරයේ නිරතවන අපි හැමදෙනාගේම ස්කිල් එක ඩෙවලොප්මන්ට් ඕනි. හෝටල් කර්මාන්තය තුල ස්කිල් එක ඩෙවලොප්මන්ට් වෙන්න ඕනි. ගයිඩ්ගේ ස්කිල් එක ඩෙවලොප්මන්ට් ස්කිල් එක කියලා කියන්නේ හිසයි හදයි අතයි තුනම. දනුමාකල් කුසලතා තුනම. දනුමයි ආකල්පයි කුසලතා තුනම. ඒ අතරතුරේදී අපි බලාපොරොත්තු වෙනවා ලංකාවේ මිනිස්සුන් තුළ සංස්කෘතියක් නිර්මාණය කරන්න සංචාරක සංස්කෘතියක්. ඒක තමයි අපි ඒකේ පළවෙනි පියවර හැටියට තමයි තමුන්නාන්සලාගේ සහයෝගීරුත් අපි ලංකාව තුළ ජනමාධ්‍යවේදීන්ගේ සංසදයක් බිහි කිරීමේ පළවෙනි කාර්යය ආරම්භ කළේ. ලංකාවේ අයගෙන් ලංකාවේ මිනිස්සු තුළ සංචාරකයාගේ වටිනාකම පිළිබඳ ආකල්පය නිර්මාණය කරමින් සංචාරකයෝ රැකගන්නක පිළිබඳ ආකල්පය නිර්මාණය කරමින් ඉස්සරහට යන වැඩපිළිවෙලක්. ඒ වැඩපිළිවෙල සඳහා සංචාරක පොලිසිය සම්බන්ධ කරගන්නවා. දවස් දෙකකට කලින් පොලිස්පතිතුමා එක්ක මේ සාකච්ඡාවක් පැවැත්තුවා. ලංකාවේ සංචාරකයන්ට යම් කිසි විදියක මේ වෙනකොට තියෙනවා නම් අවදානමක් ඒ අවදානම නැති කිරීම උදෙසා සංචාරක මිතුරෝ කියන සංකල්පය තුළ සමාජයට යන්නට එතකොට මෙන්න මේ ආකල්ප හතර ඔස්සේ මේ පියවර හතර ඔස්සේ සංචාරක ව්‍යාපාරයේ ඉදිරි සැලසුම් කටයුතු ඔබ තමුන්නාන්සලා ඉදිරියට ගෙන යන්න ඇති. ඒ වගේම මම අමතක කළ යුතුම නැහැ ඉඩම් අමාත්‍යාංශයේ අපි ගැටලු තුනක් හඳුනාගෙන තිබෙනවා.
එකක් තමයි ඉඩම් පිළිබඳව මිනිසුන්ට තොරතුරු නැහැ. ඉඩමක් තියෙන්නේ කොහෙද? ඉඩම ලබා ගන්න කොහෙමද? මොන මොන ආයතන වලද ඉඩම් තියෙන්නේ? ලංකාවේ ඉඩම් ලබා දෙන ආයතන ගොඩක් තියෙනවා. මහවැලිය තියෙනවා, දුම්රිය දෙපාර්තමේන්තුව තියෙනවා, UDA එක තියෙනවා, ඉඩම් ප්‍රතිසංස්කරණ කොමිසම සභාව තියෙනවා, ගොඩක් තියෙනවා. ඒතකොට මේ එකකවත් සහ රජයේ තොරතුරු හරියට යාවත් කාලීන නැහැ. ලංකාවේ තියෙන හරි ඉඩම් අක්කර ප්‍රමාණය පිළිබඳව තියෙන මතකයට. ඒ හින්දා පළවෙනියෙන් අපි යෝජනා කරලා තියෙනවා ඉඩම් බැංකුවක අවශ්‍යතාවය මේ ප්‍රශ්න ඉවර කර ගැනීම සඳහා කොරියානු ණය ආධාර ක්‍රමයේ යටතේ ලංකාවට ලැබී තිබෙන ඉඩම් බැංකු ක්‍රමවේදය සහ ඉඩම් තොරතුරු ලබා දීමේ ක්‍රමවේදය සහ ඉඩම් කළමනාකරණ ක්‍රමවේදය ලබන වසර තුර ක්‍රියාත්මක කිරීමට අපි අයවැයදී යෝජනා කරනවා. දෙවෙනි එක ඉඩම් තොරතුරු තිබුණ උනත් ඉඩම් ලබා දීමේ නිශ්චිත ක්‍රමවේදයක් නැතිවීම. ඒ නිසා සෑම ඉඩම් පිළිබඳව කටයුතු කරන ආයතනයකම අඩුම පියවරයන් සංඛ්‍යාවක් ඔස්සේ මේ ඉඩම ලබා දීම සඳහා නව නීතියක් ලබන වසරේදී ස්ථානගත වීමට නියමිතයි, අනුමත වීමට නියමිතයි. ඒ නීතිය සකස් කිරීම සඳහා මූලික වශයෙන් දැන් සාකච්ඡා කරගෙන යනවා. දැනට නීතිය ඉඩම් පිළිබඳව නීති 57ක් තිබෙනවා. ඒ 57 පසකින් තියලා ලබන වසර තුරදී මේ ඉතුරු ඉඩම් ටික සංවර්ධන සඳහා යොදා ගැනීමට නව නීතියක් යටතේ කිරීමට අපි යෝජනා කරනවා. තුන්වෙනි අවස්ථාව තමයි ඉඩමක් ගත්තා වුණත් කර්මාන්තයක් කරන්න, සංචාරක කර්මාන්තය කරන්න, වගා කරන්න අනිවාර්යයෙන්ම ගොඩාක් තැන්වලට ගිහිල්ලා අප්‍රූවල් ගන්න ඕනි. ඒක පහසු කාර්යයක් කියලා නෑ. ඒ නිසා සංචාරකයෝ ලංකාවෙන් පිටත් වෙලා යනවා. සංචාරකයෝ මේ ආයෝජකයෝ ලංකාවෙන් පිටත් වෙලා යනවා. ඒ හින්දා ඒක පහසු කිරීම සඳහා ඉඩම් පරිහරණ සැලසුම් දෙපාර්තමේන්තුවේ සකස් කරලා තියෙන ඉඩම් පරිහරණ ප්‍රතිපත්තිය බලාත්මක කරන්න අපි යෝජනා කරනවා. එතකොට අමාත්‍යාංශයේදී මෙන්න මේ විදිහට තමයි මේ වසරේදී ආයවැයත් එක්ක අපි කටයුතු කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ හැම දෙයකටම තමුන්නාන්සලාගේ සහයෝගය අපේක්ෂිතයි. ඒ හැමදේම අවස්ථාව ලැබේවා කියන ප්‍රාර්ථනාවෙන් ගෞරව අමාත්‍යතුමාට මම මයික්‍රොෆෝන් බාර දෙන්නම්. එහෙනම් අවසానයි. බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාටම සංචාරක හයිඩම් අමාත්‍ය හරින් ප්‍රනාන්දු මහතා, ඒ වගේම ඉඩම් සංචාරක හයිඩම් අමාත්‍යාංශයේ ලේකම් දූලානන්ද පෙරේරා මහතා, ශ්‍රී ලංකා සංචාරක සංවර්ධන අධිකාරියේ සභාපති ප්‍රියන්ත ප්‍රනාන්දු මහතා, ශ්‍රී ලංකා සංචාරක ප්‍රවර්ධන කාර්යාංශයේ සභාපති චාලක ගජබාහු මහතා, ශ්‍රී ලංකා සංචාරක හෝටල් කළමනාකරණ ආයතනයේ සභාපති චිරන්ත පීරිස් මහතා සහභාගී වුණ අද සාකච්ඡාවට ඔබතුමාලාට බොහොම ස්තුතියි. ඔබගේ වටිනා කාලය කැප කළාට මාධ්‍යවේදී ඔබතුමාලාටත් බොහොම ස්තුතියි. අපිට 11ට තවත් මාධ්‍ය සාකච්ඡාවක් තිබෙනවා. ඒ වගේම හෙට උදෑසනත් වරාය කටයුතු අමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් උදෑසන 9ට සාකච්ඡාවක් පැවැත්වෙනවා. ඒටත් සහභාගී වෙන ලෙස ඉතාම ගෞරවයෙන් ආරාධනා කරනවා. 11:30ටයි අද මාධ්‍ය සාකච්ඡාව පැවැත්වීමට නියමිත. ඉතින් ඔබ සැමට සුබ දවසක්.